Dutiyampi buddhang saranang gacchami. Dutiyampi dhammang saranang gacchami. Dutiyampi sanghang saranang gacchami. Tatiyampi buddhang saranang gacchami. Tatiyampi dhammang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Panatipata viramani sikkhapadang samadhiyami. Adinādāna viramani sikkhapadang samadhiyami. Kāmesu miccācārā viramani sikkhapadang samadhiyami. Musāvādā viramani sikkhapadang samadhiyami. Suramere majjapamā daṭṭhāna viramani sikkhapadang samadhiyami. Sadhukāra. අද දවසේ ලංකාවේ සම්ප්‍රදායේ බොහෝ කාලයක් ඒ ථේරවාදී බෞද්ධ සම්ප්‍රදායට අනුව පැවිදි ජීවිතය ගත කළා. මේ වෙනකොට ආදාහන පූජෝත්සවය සංවිධානය කළා තිනවා. මේ පිටුතුන් කවුරුත් දන්නවා කවුද? නාවෙනේ අරියදම සායන. උන්වහන්සේත් අපි වගේම විශේෂයෙන්ම පාලි පිළිබඳව සෑහෙන මතකයක් තියෙනවා. අභිධර්මය පිළිබඳව ලංකාවේ සෑහෙන දැනුම් ගබඩාවක් තුන උන්වහන්සේ ගාව. සෑම පාලි පාඨයකම කටපාඩම් ඒ ටික. දැන් අවුරුදු මම හිතන්නේ මට මතක විදිහට 9 දී තමයි පැවිදුණා කියන්නේ. එතන ඉඳලා අවුරුදු 78ක් වෙනකම්ම ඒක සාසනික ජීවිතය තව විශාල මේ සාමින් වහන්සේ නමක් වෙලා ඉන්නවා කියන්නේම අනිත් අයට කොච්චර ලොකු දෙයක්ද දන් දෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තව එහෙම ධර්මය දන්නවා කියන්නේ එයාට කොච්චර ලොකු දෙයක්ද. ඒකේ අඩුපාඩුකම් අහගන්න පුළුවන්. තමන්ගේ ජීවිතවල ධර්මය ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ මුළු ත්‍රිපිටකයම කටපාඩමේ දරාගෙන ඉන්නවා කියන්නේ ඒක තව විශාල දෙයක්. ඉතින් මුළු ලෝකයටම ලොකු යහපතක් ඕන කෙනෙක්ට ත්‍රිපිටකය පිළිබඳව ඇවිල්ලා අහපු ගමන් අර ගහපු ගමන් සූත්‍රේනෝ වගේ තමයි ඔක්කොම පාලියෙම කටපාඩම් කියන. ඉතින් මම සමහර අභිධර්ම කාරණා උන්වහන්සේගේ හමුන උන්වහන්සේගේ පාලියෙම කටපාඩම්. එතකොට වයස 75ක් විතර. 75 76 දී. ඉතින් අවසාන ලෙඩ වෙන්න කාලෙත් අපි මේ වුණා. නමුත් ළඟ ඉන්න අය කැමති වුණේ නැහැ උන්වහන්සේ ධර්මය කියා දෙනකොට මොකද අර බ්‍රේන් එකේ යම් ප්‍රශ්නයක් නිසා. ඉතින් කොහොම වුණත් ලෝකයේ තියෙන හැමදේම අපි කියන්නේ ඊළඟ මොහොතේ ජීවිතේ නැති වෙලා ඒක ඕන කෙනෙක්ට සාධාරණයි. බුදුරජාණන් වහන්සේලා උනත් භෞතික ශරීරය අත්හැරලා පරිනිර්වාණයටපත් වෙනවා. සාමාන්‍ය එතනින් රහතන් වහන්සේත් භෞතික ශරීරය අතහැර දාලා පරිනිර්වාණයටපත් වෙනවා. සියලු දෙනාම මරණයටපත් වෙනවා අපවත් වෙනවා. ඒ නිසා නමුත් උන්වහන්සේ මේ ලෝක ශාසනයට සම්බුද්ධ ශාසනයට දා විශාල මෙහෙයක් කරපු කෙනෙක්. ඒක විශේෂයෙන්ම ආරණ්‍යගත සම්ප්‍රදායනුකූලව මම කාලයක් හිටපු නිසා ඒක මම හොඳටම දන්නවා. උන්වහන්සේගේ තීච දේවල් අටුවා ටීකා සූත්‍ර පිටක ඊළඟ බුරුම සම්ප්‍රදායේ සියල්ල උන්වහන්සේ තා විශාල දරා ගැනීමක තිබුණා. දැන් නැවත යෝගාශ්‍රම සංස්ථාවේවත් එහෙම කෙනෙක් නැති වෙන්න පුළුවන්. මොකද ලංකාවෙත් එහෙම කෙනෙක් නැති වෙන්න පුළුවන් දැනුම පැත්තේ. ඉතින් ඒක නිසා ඒක සාසනික වශයෙන් පාඩුවක්. නමුත් ජීවිතේ යථාර්ථය එහෙම තමයි. ඉතින් අපි කරපු යම් අභිධර්මය ඉගෙන ගත්තා. උන්වහන්සේත් අභිධර්මයේ පිළිබඳ විශාල ප්‍රශ්න එනකොට ඒවට දේශනා පවත්වලා ඒවා ඛණ්ඩනය කළා. පෙන්වුවා ඒවා බුදුහාමුදුරන්ගේම දේශනා තමයි කියලා. මොකද මේ අභිධර්මයේ කියන කොටස යම් හැමෝටම තේරුම් ගන්න අමාරුයි. ඒක තේරුම් ගන්න අමාරු නිසා බොහෝ අය කරන්නේ ලේසි Tamanට වැජබෙන්න ලේසි මෙහෙම කිව්වොත්. ඕක බුද්ධ දේශනාවක් නේ. ඕක පස්සේ කාලේ ලියවිච්ච එකක් කිව්වොත් ඒක තේරෙන්නේ නැහැ. දැන් අපි දන්නවා භෞතික විද්‍යාව ගත්තම ක්වොන්ටම් ෆිසික්ස් අමාරුයි. ඒක හැමෝටම කරන්න බෑ ෆිසික්ස් කරන. එතකොට මේ ක්වොන්ටම් ෆිසික්ස් දන්නේ නැති කෙනෙක් ක්වොන්ටම් ෆිසික්ස් වලට බැන්නට වැඩක් නැහැ. ඒකේ තියෙන ලෝකයේ පිළිබඳව සෑහෙන දේවල්.
විස්තර කළා. ඉතින් යාගේ එහෙම තමයි. ඉතින් දන්නේ නැති කෙනාගෙන මොකටද ක්වොන්ටම් ෆිසික්ස් කියලා. ඒ වගේ මේ බුදුදහමේ තියෙන විද්‍යාත්මක පසුබිම. දැන් ජ්‍යොතිෂය වගේ දේවල් වල විද්‍යාත්මක පසුබිමක් නැහැ. ඒගොල්ලෝ කියනවා හෙට මැරෙනවලු. කොහොමද කියන්නේ කොහොම? ඉතින් පොතෙන් කියවලු කිව්වේ. එහෙම එකට සයන්ස් එකක් නැහැ. ඉතින් ඒ නිසා එහෙම එකක් නෙවෙයි විද්‍යාත්මක පද බුදුහාමුදුර කියපු කාරණේ ඇයි එහෙම කියන්නේ හේතුව මෙන්න මේ කාරණා කියලා පැහැදිලිව විස්තර කරලා තියෙනවා. ඒක විද්‍යාත්මක සනාථ කරලා තියෙනවා. ඒක ලිඛිතව ලියලා තියෙනවා මේ විදිහට බලන්න. එතකොට මේ කරුණු Tamanටම ඔප්පු කරගන්න පුළුවන් කියලා. ඒක ඒ කොටස දරාගෙන හිටියා. නිසා උන්වහන්සේ දන්නෝ ධර්මයේ වර්ධින තැන උද සාමාන්‍ය ධර්මයේ පරිහරණය කරන ඔළුව කැක්කුමට පැන්ඩෝල් බොන කෙනා හොඳ වුණාට දන්නේ නැහැ නේ ඒක මොකද්ද වෙන්නේ කියලා කාට හරි විද්‍යාත්මකව පැහැදිලි කරලා දෙන්න. මොකද ඒ අභිධර්මයේ කොටස දරාගෙන ඉන්න කෙනෙක් දන්නවා මේක මෙතන මෙන්න මේ විදිහට තමයි වෙන්නේ. ඒක සැක කරන්න එපා. මෙන්න මේක තමයි එතන තියෙන විද්‍යාව කියලා කියා දෙන්න. ඉතින් ඒ වගේ උන්වහන්සේ කරපු දේශනා අන්තර්ජාලය සෑහෙන්න තියෙනවා. ඉතින් අපි හැමදේනම අත්පත් කරගත්ත සියලු කුසල ශක්තියින් උන්වහන්සේට අනුමෝදන් වෙලා උන්වහන්සේ පතන්නා වූ යම් බෝධියකින් අමා මහ නිවනින් සැනසෙන්න හේතු වාසනා වේවා කියලා හැමෝම සාදුකාරය පවත්තා. අද අපි ගත ධම්මපද ගාථාව තමයි මේ පිළිතුර අහලා තිනවා. සබ්බ දානං ධම්ම දානං ජිනාති. සබ්බ රසං ධම්ම රසෝ ජිනාති. සබ්බ රතින් ධම්ම රති ජිනාති. තණ්හක්කයෝ සබ්බ දුක්ඛං ජිනාති. නේ? ඒ කියන්නේ සබ්බ දානං ධම්ම දානං ජිනාති. මම කියන්න කලින් මේ පිටුම දන්නවා සබ්බ කියන්නේ සියලු. සියලු දාන අතර අග්‍ර වෙන්නේ මොකද්ද? උත්තම වෙන්නේ මොකද්ද? ධර්ම දානය. සියලු දාන කියලා ගත්ත මොකක්ද සියලු දාන? තමන් සතුයයි කියලා තමන් හිතා ගන්න දේවල් සිය කැමැත්තෙන් අය වෙත පරිත්‍යාග කිරීම තමයි මොකද්ද? දානය කියලා කියන්නේ. තමන් සතුව මිඩ කඩන් තිබුණා අය පරිත්‍යාග කිරීම දානයක්. තමන් සතුව ගෙවල් දොරවල් තිබුණා අය පරිත්‍යාග කිරීම දානයක්. තමන් සතුව ආහාර පාන තව වෙතෙක් වෙත පරිත්‍යාග කිරීම දානයක්. නේ? තමන්ගේ යම්කිසි බුද්ධියක් තියෙනවා යම් කෙනෙක්ට යහපතක් කරන එක දැන් දීම දානයක්. ඒ නිසා මේ ලෝකේ දාන තියෙනවා. මේ ලෝකේ දාන දෙනවා. හැම මොකක් හරි හැම එකම අග්‍ර දෙයක් තියෙනවා. දැන් මේ කාලේ දුවන මිනිස්සු අතර අග්‍රයි කියලා කියන්නේ කවුද? 100 meters උසේන් බෝල්ට් නේ. ඒක හැම එකම ඉන්නේ ස්පෙෂල් කෙනෙක්. ඉතින් ඒ නිසා හැමදාම දැන් බෝල් ගෙන් පස්සේ ඔය වාර්තා කඩන්න පුළුවන්. කවුරු කියලා අපිට හරියට කියන්න බෑ කවදද. නමුත් ලෝකේ හැමදාමත් විශ්වයේ හැමදාමත් සියලු අත්හැරීම් අතර අග්‍ර වෙන්නේ මොකද්ද? සියලු දීම් අතර අග්‍ර වෙන්නේ මොකද්ද? ධර්මයේ දීම තමයි. මේ කතාවක් කියන්නේ මේ දීම සම්බන්ධව. දීම කියන එක ආර්ය මාර්ගයේ සංසාර ගමනේ සැප ලබා ගැනීමටත් මොකද මුලින් ඉඳලා අග දක්වාම නිර්වාණය දක්වාම තියෙන අත්හැරීම් සමුදායක්. ඒක අත්හැරීම් විවිධාකාරයි. ගොරෝසු විදියට අත්හැරීම් තියෙනවා. සියුම් විදියට අත්හැරීම් තියෙනවා. දානය කියන එක ගොරෝසුවට පේන විදියක් තියෙනවා. සියුම්වට බලන විදියක් තියෙනවා. අපි ගත්තොත් මෙහෙම. මේක එක්තරා රටක තිබිච්ච උපමා කතාවක්. ඒක තියෙනවා දානයේ අත්හැරීම හා ජීවිතයේ යම් යම් දේවල් අතර බලාපොරොත්තු විතර උදව් කිරීම පිළිබඳව තේරෙනවා. ඒ තමයි ඇත්තටම දානේ නියම දානේ කියන්නේ බලාපොරොත්තු විරහිත අන්‍යයට කරන පරිත්‍යාගය. ඒ කියන්නේ යාගේ මේ යහපතට තමන් සතු දෙයක් අත්හැරීම තමයි මොකද්ද? නියමම දන් දීම ඕනම දෙයක් භෞතික වෙන්න පුළුවන්. එතකොට ඒ ධර්මයත් එහෙමයි. ධර්මය තමන්ට කිසිවක් ලබා ගන්න නැතුව තව කෙනෙක්ගේ දුක නිවා ගන්න යමක් උදව්වක් කරනවා නම් ඒක තමයි මොකද්ද? ධර්ම දානය කියලා කියන්නේ. ධර්ම දානය කියන්නේ පොත්වල තියෙන වචන නෙවෙයි. තව කෙනෙක් දුකින් ශෝකයෙන් පෙළෙනකොට එයාට ඒ ටෙක්නික් ටිකක් කියලා දෙනවා. ජීවිත අත්දැකීම් වලින් එයාගේ දුක නිවා ගන්න. අන්න ඒක තමයි මොකද්ද? ධර්ම දානය. ඔය අපි හිතනෝනේ ඒවම් මේ සුතං ඒකං සමයං භගවා කියලා ගියාට ඒක ධර්ම දානයක් වෙන්නේ නැහැ. මේකේ දුක නිවෙන්නේ නැත්නම් ධර්ම දානයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ කාරණේදී අර කතාවේ තියෙන්නේ මෙහෙමයි. ඔයගොල්ලෝ ඒගේ රටේ තියෙන ගහනේ මම අපේ රටේ ගහක් මම කළේ අඹ ගහක්. අඹ ගහකුයි ළමයෙකුයි අතර තියෙන සිදුවීම. ළමයෙක් හැමදාම අඹ ගහක් යටට ඇවිල්ලා
අඹාතෝල එල්ලිලා උන්චිලි පැදලා එතන තියෙන වතුර වලට පැනලා අඹ ගහට නැගලා ඔහම කාලයක් ගත වෙනවා. මේ අඹ ගහටත් හරිය සතුටුයි හොඳ යාළුවෙක් හම්බ වුණා කියලා. ඉතින් ළමයා ටික කාලයක් හැදිලා වැඩිලා යනකොට මේ ළමයා එන්නේ අඹ ගහේ නැගලා සෙල්ලම් කරනවා. දැන් ගහට හරිය පාළුයි. ඉස්ස ටික දවසක දාර හැමදාම සෙල්ලම් කරන්න එන්නේ. ඊට පස්සේ ටික දවසකින් ආවිලා ළමයා දැන් අර ගහේ නැගලා එල්ලලා පනින්න නැති ඉන්නවා තින්නතොර ගහ කියනවා ළමයාට. ඔයා වෙනද වගේම නැගලා පනලා සෙල්ලම් කරලා සතුටු වෙන්න. දැන් මට ওই ගස්වල එල්ලලා සෙල්ලම් කරන එක එච්චර සතුටක් නැහැ. මට ඕනේ දැන් සෙල්ලම් බඩු ටිකක් ගන්න. මොනවා ටිකක් ගන්නද? සෙල්ලම් බඩු ටිකක් ගන්න. ඉතින් එහෙනම් ඔයාට සෙල්ලම් බඩු ගන්න සල්ලි දෙන්න මං ගාව සල්ලි නැහැ. මේ ගහේ දැන් අඹ තියෙනවා. ඔයාට මං ඒව දෙන්න. ඔයා ගිහිල්ලා විකුණලා සෙල්ලම් බඩු ටිකක් අරන් සතුටු වෙන්න. හරිද? සෙල්ලමේ අඹ අරන් ගිහිල්ලා විකුණලා සෙල්ලම් බඩු සතුටු වෙනවා. කාලයක් තිස්සේ අයිත් වෙන්නේ නැහැ. දැන් මෙයා තරුණ වෙලා කාලයක් ගිහිලා අයිත් නිකන් ওই ගහ ගාවට එනවා ගොඩාක් ප්‍රශ්නයක් වගේ ඇති වෙච්ච වෙලාවට. ඊයවම ගහ අහනවා "වා ගොඩාක් කාලෙකින් දැක්කේ මට හරි සතුටුයි ආව දැක්ක එක. කොච්චර දෙයක්ද මාව බලන්න ආපු එක. මම ඔයාව බලන්න නෙවෙයි ආවේ මට හරියට ප්‍රශ්න ඉන්න ගයක් නෑ බැන්දට පස්සේ." ඉතින් අඹ ගහ කියනවා "මට සල්ලි නෑ ඔයාට ගයක් හදන්න දෙන්න. ඔයා මගේ අතු ටික කපලා අරගෙන ගිහිල්ලා ඔයා ගයක් හදලා සතුටින් ඉන්න." ඉතින් අර යා මොකද කරන්නේ? අර විශාලව හැදුණු අඹ ගහේ අතු ටික කපලා අරන් ගිහලා ගයක් හදලා යාද සතුටින් ඉන්න. අයි කාලයක් ගිහිලා අර අතු කපවලා දාපු ඒ අඹ ගහ ගාවට මෙයා එනවා. ඇවිල්ලා අත ගන්නකොට අඹ ගහ අහනවා "අනේ මාව බලලා යන්න ආපේ කොච්චර දෙයක්ද? මම ඔයා බලලා යන්නේ නේ ආයේ අනේ මට දැන් එපා වෙලා ජීවිතේ මට වෙන කොහාට හරි යන්න ඕන මේ ගඟෙන් එගොඩ වෙලා මට යන්න විදියක් නැහැ." ඉතින් අඹ ගහ කියනවා "ඇත්ත තමයි. ඔයාව දැක්කම පේන ඔයා ඉස්සර වගේ සතුටින් නැහැ කියලා. ඔයාට යන්න මට උදව්වක් කරන්න පුළුවන් ගහ මුලින් කපලා ඔරුවක් හදාගෙන ගඟෙන් එගොඩ වෙලා යන්න." ඉතින් මෙයා ගහ කපලා අර කඳ කොටසෙන් ඔරුවක් හදලා එගොඩ වෙලා යනවා. ගිහිලා දැන් මෙයා වයසට ගිහිලා කාලයක් වෙන ප්‍රදේශයක ජීවත් වෙලා අයිත් කාලෙකදී සෑහෙන පාළුයි. දාර හිටපු අය නැහැ. දැන් පෙර වගේ වැඩ කරන්න බෑ. දැන් ගොඩාක් මහලු වෙලා මෙයා නැවත එනවා. නැවත ඇවිල්ලා අඹ ගහට ගිහිල්ලා දැන් අඹ ගහ නැහැ අඹ මුල විතරයි තියෙන. යාට කියන "මට හරි පාළුවක් දැනෙනවා. මට හරි කාන්සියක් දැනෙනවා. මට ජීවිතේ දැන් කිසිම සතුටක් දැනෙන්නේ නැහැ. මට ටිකක් කොහේ හරි පැත්තකට වෙලා නිදහසේ ඉන්න තැනක් තිබුණා." ඉතින් අඹ ගහ කතා කරලා කියනවා "මේ මුල තියෙන්නේ මේ ගොඩ වාඩි වෙලා හොඳට නිදහසේ ඉන්න." අත්තරීම කියන්නේ අන්නේ වගේ දෙයක්. අත්තරීම කියන්නේ මොකද්ද? කිසිදා කිසිවක් බලාපොරොත්තු නැතුව අනිත් කෙනාගේ සතුට වලින් තමන් කරන්නා වූ පරිත්‍යාගයයි. අන්න ඒකට අපි කියනවා මොකද්ද? දානය අතර සැබෑ දන් දීමක් කියලා. හැමතිස්සෙම අනිත් කෙනාව සතුටින් තියන්න යහපත් විදියට එයාගේ හිතේ ඇතිවෙච්ච දුක් පීඩා ටික නිවලා දාන්න එයාට යම්කිසි උපකාරයක් කරන්න. එතකොට දැන් බඩගින්න ඉන්න මිනිස්සෙක් අපි දැක්කහම අපි යාට කිසිම බලාපොරොත්තුවක් නැතුව යාගේ බඩගින්න නිවා ගන්න උදව් කරාම මොකද වෙන්නේ? එයාගේ බඩ පිරලා එයා සතුටු වෙනවා. ඉතින් යාට අපි දුන්නේ දානයක් අත්හැරීම. එයාට එකකින් එයාගේ ජීවිතේ සතුට ලැබුණා. ගයක් දොරක් නැති මිනිස්සෙක්ට ගයක් හදලා දුන්නම එයාට ජීවිතේ සමහරට කවදාවත් ගයක් හදා ගන්න බැරි වෙන්න පුළුවන්. එයාට ඒක ලොකු සතුටක් සහනයක්. අන්ධකාරයේ ඉන්න මිනිස්සෙක්ට විදුලි පන්දමක් දුන්නම ඔහුට ඒක ලොකු සහනයක්. දැන් ඔය ආදි වශයෙන් ජීවිතේ ලොකු අත්තර ඉගෙන ගන්න බැරි ළමයෙක්ට සල්ලි මිල මුදල් නැති ළමයෙක්ට මුදල් දීලා ඉගෙන ගන්න උදව් කරාම කිසිම බලාපොරොත්තුවක් නැතුව ඒක උට ලොකු සහනයක්, උට ලොකු සතුටක්. ඒ වගේ මේ ලෝකයේ මිනිස්සු අන් අය සඳහා විවිධ වූ පරිත්‍යාග කරනවා. ඒකයි කියන්නේ සබ්බ දානං කියලා. මොන දානන්ද? සබ්බ දාන. ඒක කොච්චර පාරිශුද්ධ වෙනවද කියලා මම දන්නේ නැහැ. ඒ අතර පාරිශුද්ධ වෙන ටික දෙයයි. මොකද මිනිස්සෙක් පුරුදු වෙලා තියෙන මෙහෙන් ළමයට දෙනවා නාමු ලොකු වෙලා හරි මට මොනව හරි කරන්නේ වෙලා. එහෙම හිතනවා. යමක් අත්තරලා අරහෙන් අල්ලනවා. ඒ කියන්නේ මේ බැංකුවේ දාලා ඉතන පොලිය හම්බ වෙනෝනේ. ඒ වගේ තමයි. ඒතරේ දානේ සුපිරිසිදු බව අඩුයි. ඔබ හැම විටම දාන අතර ඕනම දෙයක් අත්හැරලා දාන ජීවිතේ කවදාවත් මොකද්ද කිසි දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. ඒ දුන්නට පස්සේ මොකද්ද වෙන්නේ කියලා. ඒක මම හිතන්නේ මම මෑත කාලේ හොඳටම පුරුදු කරා අපේ පන්ති වලට යනවා දෙන්න පුළුවන් අහන්න බෑ. ඒක මම දන්න ඕක අහහා හිත කල්පනා කර ඕකට බැඳි ඉන්නකොට මොකද වෙන්නේ? දුන්නත් ඇත්තටම දීලා නැති බව. හැමදාම අපි දෙන්නේ බලාපොරොත්තුවක් තියාගෙන.
එතකොට මේ දාණය අපිට එකක් දීමක් තමයි. නමුත් දාණය කියලා අපි වචනේ පාවිච්චි කරන්නේ බලාපොරොත්තු විරහිත අත්හැරීම වලට. මොන අත්හැරීමද? බලාපොරොත්තු විරහිත අත්හැරීම. ඒක බුදුහාමුදුරුවෝ කියන්නේ මිත්‍රයන් අතර යමක් බලාපොරොත්තු නැතුව ඔබට කවදක හරි කවුරුවක් හරි උදව්වක් කරා නම් ඒක තමයි මොකද්ද වෙන්නේ? ජීවිත විශාලම උදව්වක් කියලා. ඒ කියන්නේ කවුරු හරි උදව් කරනවා ඔහුට නැවත උදව්වක් ගන්න බලාපොරොත්තුව ඒක දාන අතර සුපිරිසුදු දානයක්. එහෙම අය දුර්ලභයි ලෝකේ. බලාපොරොත්තු නැතුව උදව් කරන අය දුර්ලභයි මේ ලෝකේ. ඉතින් ඒ වගේ තමයි ලෝකේ තියෙන ඇත්තටම අත්හැරීම කියලා බිස්නස් එකක් තියෙන්නේ. බිස්නස් කරන දෙයක් දීලා දෙයක් ගන්න එහෙම. ඉතින් ඒ නිසා අර වගේ අය ලෝකේ දුර්ලභයි කියලාත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ දානයේ සුපිරිසුදු බව තියාගන්න. ඒ අතර දීම් අතර සියල්ල දීම ඊට වඩා අමාරු දෙයක්. දෙනකොට සියල්ල දීම ඊට වඩා අමාරු දෙයක්. ඒ කියන්නේ ඔබ හෙට භුක්ති විඳින්න තියෙන දේ අද දන් දීම තමයි සුපිරි දාණය. මොකද්ද? ඔබට හෙට භුක්ති විඳින්න තියෙන දේ අද දෙනවා නම් ඒක දාන අතර සුපිරි දානයක්. ඔබට අනාගතේ ජීවත් වෙන්න තියෙන දේ අද අත්හැරලා දානවා නම් ඒව අත්හැරීම අතර සුපිරි දාන වශයෙන් කියනවා. මිනිස්සු දෙන්නේ ඔහුට ජීවත් වෙන ටික තියාගෙන දෙන්නේ. ඒවත් දාන තමයි. ඒව නොදාන නෙවෙයි ඒවත් දාන අතර සුපිරි වෙන්නේ මොකද්ද? ඔහුට ජීවත් වෙන සියල්ල අහිමි කරලා ඔහු දෙනවා. ජීවිතේ එකම එක දවසක් මම එහෙම කරලා බලලා තියෙනවා ඇත්තට. මම මගේ ජීවිතේක ඒක මේක දැකලා තියෙනවා. මට දවසක් ඕන වුණා ඒක මට මතකයි මම ජෙනරල් හොස්පිටල් එක ඉන්න කාලේ. ඒ කාලේ ස්වාමීන් වහන්සේලා කීප දෙනෙක් බලාගෙන උපකාර කරමින් ඉන්න දවසක මම නිකන් කෑම බීම මට ගෙනල්ලා දුන්නා මට හිතවත් අය මං ගෙනින් ওই හොස්පිටල් එකේ ඉන්න අනිත් හාමුදුරුවන්ට දෙනවා. දෙනකොට එක පොඩි හාමුදුරුව නමක් ඇවිල්ලා හිටියා මේ එයාගේ මේ යටපැත්ත පණ නැහැ. අවුරුදු 17ක් විතර කොහේ හරි. ඉතින් මං ගියාම මං ඇහුවා "ඒ ඔයාට මොකද්ද ප්‍රශ්නේ?" ප්‍රශ්නේ මේකයි මට ඔපරේෂන් එකක් කරන්න තියෙනවා. ඒකට මේ වගේ මුදලක් ඕන වෙනවා. එතන මට මගේ ඇත්තටම මගේ බැංකු පොතක සල්ලි තිබුණා ඒ ඔපරේෂන් එකට අවශ්‍ය ගාණම විතරක් තියලා එච්චරයි ඒකට ඒක පොඩි ගාණක් තමයි මදි. මට ඒක අනිවාර්යයෙන්ම ඕන වෙනවා මොකද මට නඩුවක් තියෙනවා. ඒ කියන්නේ උපහාර පුදරන රජයේ මට අවුරුද්දෙන් අවුරුදු උපහාර උත්සව තියෙනවා. ඒ උපහාර උත්සවයකට යන්න එච්චරයි තියෙන්නේ. ඒක නොගියොත් බලෙන් ඇතුළට දානවා. ඒක මං විතරනේ තාම මගේ යාළුවා අතර දිනකුත් ඒකට හිතවත් ගිහි කාලේ අය සම්බන්ධ කරලා තියෙන නිසා මම අනිවාර්යයෙන්ම යන්න ඕන. මම නොගියොත් ඒගොල්ලෝ හරි දානවා. ඉතින් ඒ නිසා මට අනිවාර්යයෙන්ම යන්නත් ඕන නොගියොත් දානවා. අනිත් එක ඒ පැත්තේ සිංහල කියලා ලෝය කෙනෙක් නැහැ. මම ඒ ජීවිතේ ඔක්කොම දෙමළ මුස්ලිම් අය ඉන්නේ. ඒගොල්ලෝ සල්ලි නැතුව කොහොමවත් කතා කරන්නේ නැහැ. ඉතින් එයාට විශාල මුදලක් දෙන්න වෙනවා. අර අයටත් යන්න සමහර අයට රස්සාන ඒගොල්ලෝට දෙයි ඔක්කොමම තමයි මුදල් ටික තියන් හිටියේ. දැන් මට යන්න තියෙන ඊළඟ සතියේ මට මේ හාමුදුරට ඔපරේෂන් එක කරන්න මාස ගාණක් පරක්කුල ඒක ප්‍රයිවට් කරන්න ඕන. මම 3-4 වතාවක් කල්පනා කළා. මගේ ගාව මෙච්චරයි තියෙන්නේ. ඉල්ල ගන්න කියලා කෙනෙකුත් නැහැ. මම බස් එකේ යනවා සල්ලි තියාගෙන ඉතර ඔක්කොම ටික අරගෙන දුන්නා. මම එතන යාට කරගන්න බෑ. එතන ડોක්ටර්ට දුන්නා. ඇවිල්ලා යාගේ වාට්ටුවේ හිටපුවා මේකෙන් මේ ඔපරේෂන් එක කළා මෙයාට අවශ්‍ය ටික මේව කරගන්න කියලා. එතනින් ඉවරයි. ඒතකොට එතනින් පස්සේ මාසාන්තකයේ තියෙන සිවුරුයි පාත්‍රය විතරයි. වෙන භෞතිකව ඉන්න තැනක්වත් යන්න තැනක්වත් ඊළඟට කන්න දෙයක්වත් මුකුත් නැහැ. බස් කූපන් එකක්වත් නැහැ. ඒතකොට මට ජීවිතේ කිසිම දෙයක් භෞතිකමය සම්බන්ධයක් පවත්වන්න දේවල් නැහැ. තියෙන ඇඳුම් ටික විතරයි. සිවුරු ටික විතරයි. දැන් ඒ නඩුව දවසට පස්සේ දවසේ මට යනවා මම බස් එකේ සල්ලි මං කො මට සල්ලි නැහැ. මට තිරුකුණාමලයට යන්න එච්චරයි. යවුලක් නැහැ තිරුකුණාමලයට ගියා. රෑ. ඊට පස්සේ දැන් නඩුව කතා කරගෙන මට ලෝයට දෙන්න විදියක් නැහැ. ඒතකොට එහෙ හිටියා ડોක්ටර් කෙනෙක් සිංහල. මං කො මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මේගොල්ලෝ කතා කරනවා. ඒතකොට එයා සල්ලි ටිකක් දුන්නා. නඩුවත් කතා කරලා ඔක්කොම කලයි කොළඹටත් ආවා. ප්‍රශ්නේ අයිත් ඇතුළට උපහාර උත්සවයට යන්න නොබැරි ඇතුළට දැම්මේ නැහැ. ඉතින් ඒ නිසා මම එදා තේරුම් ගත්ත එක බලය මොකක්ද ආධ්‍යාත්මික තමන් සත්‍යකේ තමන්ට ජීවත් වෙන්න ප්‍රයෝජනෙට තියෙන සියල්ල අත්හරින්න පුළුවන් නම් ඒක හරි අමාරු දෙයක් කරන්න. නමුත් ඒක කරන්න පුළුවන් ඒකත් එක්ක මානසිකව ඇති වෙන හයිය අද්විතීය අසහාය. මනසට ලොකු හයියක් දැනෙනවා. සියල්ලක් නැතුව ජීවත් වෙන්න පුළුවන් නේද කියලා. මම කියන්නේ දාන අතර සියලු දේවල් සියලු තමන්ට විඳින්න තියෙන දේවල්
තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න තියෙන දේවල් තමන්ට අත්හැර දාමන්න පුළුවන් නම් මොකද්ද? ඒවා දාන අතර සුපිරි දාන වෙනවා. ඒක කරන්න අමාරුයි. මොකද හිත මාර යුද්ධයක් දෙනවා. මෙහෙම කරන්නේ කොහොමද? මේක දුනහම මේ ටික නැතුනොත් කොහොමද ජීවත් වෙන්නේ කියලා හිතත් එක විශාල යුද්ධයක්. ඒකයි එතකොට මිනිස්සුන්ට ඕන කෙනෙක්ට දන් දෙන්න පුළුවන්. ඒකත් ටික දෙනෙක්ට තමයි පුළුවන්. තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න තියෙන ප්‍රමාණය තියාගෙන ඒකට සම්බන්ධයක් නැති ටිකක් යමෙක්ට යම් පුද්ගලයන්තර යම් පුද්ගලයෙක් ටිකකට අතහැර ගන්න පුළුවන්. ඒකත් හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. සමහර අය අහක දාන හඳුන් කූරු පෙට්ටියක් දෙන්නේ. එහෙම ලෝකේ අර අයත් ඉතින් ශ්‍රේෂ්ඨ වෙනවා. ඉතින් ඒ නිසා දාන අතර අග්‍රම වෙන්නේ තමන්ගේ සියල්ල දන් දී. මේ සියල්ල කියලා කියන්නේ කෝටි ගණන් නෙවෙයි. සමහර කෙනෙක්ට සියල්ල වෙන්න පුළුවන්. ඔහු අඳින ඇඳි වස්ත්‍රය වෙන්න පුළුවන්. සමහරට කෙනෙක්ට සියල්ල වෙන්න පුළුවන්. ඔහු පාවිච්චි කරන කන බොන ටික විතරක් වෙන්න පුළුවන්. ඔහුට අනාගතයේ බැඳලා තියෙන ඒ ටිකත් එක්ක. ඔය සියල්ල අත්හරිනවා නම් ඒ තමයි සියල්ල දීම. ජේසුස් වහන්සේක අවස්ථාවක තියෙනවා ඒ බයිබලේ මෙහෙම එකක්. ඔහුට බොහෝ අය යන මගදී ඉන්න දෙනවා, නවාතැන් දෙනවා, සෞදිය දෙනවා, ගොඩක් දේවල් උපකාර කරන ඔහුගේ කණ්ඩායමට. නමුත් එක්තරා නගරයකදී ඔහු වෙත ආපු දුගී කාන්තාවක් පුංචි එක පිච්චියක් මුදලක් පොඩි කාසියක් දෙනවා. ඔහු එයා හැමෝටම පෙන්නලා කියනවා ඔබලා සියල්ලන්ට වඩා මට මේ සියල්ල දුන්නා. මට මේ එන ගමනේ දීපු අතර අග්‍ර වෙන්නේ මේ පිච්චිය දීපු මෑයි කියලා. අර ආපු අය යාගෙන් අහනවා ඔයාට අපි මෙහෙම දුන්නා, ඔයාට කෑම දුන්නා, ඉන්න දුන්නා, ඔයාගේ ඔක්කොටම දුන්නා. ඇයි මේ වගේ පිච්චියක් දෙන කෙනෙක් දීම අතර අග්‍ර වෙන්නේ කියන්නේ? ඔව් කියනවා ඔබට තව ගොඩාක් දේවල් තියෙනවා. මෑට මීටර වෙන කිසිම දෙයක් නැහැ. සිංහාණියක් දෙන පිච්චියක්. ඒ නිසා හැමදාම ලෝකයේ ශ්‍රේෂ්ඨ වෙන්නේ තමන් සන්තකයේ දෙීමයි. තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න තියෙන දේවල් දීමයි. ඒවා එතකොට මොකද වෙන්නේ? හිතට විශාල ආධ්‍යාත්මික හයියක් නිර්මාණය වෙනවා. එතකොට සීවලී මහරහතන් වහන්සේ ගන්නකොට උන්වහන්සේ පෙන්නනවා අතීත ජීවිතයේ බුදුහාමුදුරුවෝ ඒක අටුවාවේ සඳහන් වෙනවා මෙහෙම මොකක්ද? තමන්ගේ කාලා බඩපුරව ගත්ත ටික දරුවෝ හම්බ වෙන්න බඩගින්න ආපු බැල්ලක් එත වමනය කරලා දෙනවයි කියලා. ඒ කියන්නේ තමන්ට ජීවත් වෙන්න තියෙන ටික මොකක් කරනවද? අතහරිනවා. දැන් අපි බඩට දාපු දෙයක් අහිත් කාලා දෙන්නේ නැයි අපිට ඒකෙන් තමයි අපේ ශරීරය තියාගන්න ඕනේ. ඒ තමන්ට ජීවත් වෙන්න තියෙන පරිසරය අහිමි කරලා යම් කෙනෙක් දෙනවනේ ඒවා එතකොට ඒවා අග්‍රම දාන බවට පත් වෙනවා. නිසා සිවලි මහරහතන් වහන්සේට යන යන තැන ලැබිලා තියෙන්නේ රංකාවණු මිල මුදල් ගෙවල් දොරවල්ම පූජා කරලා නෙමෙයි. මොකද්ද? තමා සතු තමන්ට බලාපොරොත්තු තියාගෙන ජීවත් වෙන්න පුළුවන් තීපු දෙයක් දීම නිසා. ජීවිතේ දානය පිළිබඳව කියන්න තියෙන දේ තමයි. හැබැයි බුදුහාමුදුරුවෝ මෙහෙමත් කියනවා. පිඟාන හොඳන ඉඳුල් වතුර ටිකක් හරි චේතනාත්මකව යමෙක්ට ආහාර වෙන්න අත්හරිනවනම් ඒකත් මොකක් වෙනවද? ආනිසංස ලැබෙනවා. ඒකත් යහපත් දෙයක් මේ විශ්වයේ අත්හැරීමත්. ඒ ආදී වශයෙන් බුදුන් වහන්සේ පෙන්වනවා පැහැදිලිව අත්හැරීම කියනකොට ටික ටික සුපිරිසුදු වෙද්දි එහි තියෙන ආධ්‍යාත්මික හයිය භෞතික ශක්තියින් ඒ අද්‍රව්‍යයෙන් ද්‍රව්‍යමය වෙන ශක්තිය නිතා විශාල වශයෙන් වෙනස් වෙනවා. අපි අත්හරින එක සිත මුල් කරලා කරන්නේ. මොකද්ද? සිත කියන්නේ රූපයක් තියෙන එකක් නෙවෙයි. නමුත් ඒ මනෝමූලිකව කරන මේ දෙයට මේ භෞතික දේවල් මවන්න පුළුවන්. දැන් සිවලි මහරහතන් වහන්සේට කැලේකට ගියත් දාණය හම්බ වෙනවා. එතකොට මොකද අද්‍රව්‍යයෙන් තමයි ද්‍රව්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. ලෝකේ කවුරුත් ඒක ටික දෙනෙක් තමයි මේ ලෝකේ පිළිගන්නේ. අද්‍රව්‍යයට ද්‍රව්‍ය නිර්මාණය. ඒතා ඕගොල්ලෝ භුක්ති විඳින සියලු භෞතිකයන් ඔයාලගේ අත්හැරීම මත පදනම් වෙලා පවතිනවා. ඉතින් ඒ නිසා ඒක ලෝකේ පිළිගන්න දෙයක් නෙවෙයි. ඒ නිසා සබ්බ දානං කියලා කියනකොට අන්න ඒකයි. ඒතරේ දාණය මේ ලෝකේ දෙන අය ඉන්න නිසා තමයි මේ ලෝකෙ මෙච්චරට හරි ලස්සන වෙලා තියෙන්නේ. මේ ලෝකේ හැම රටකම අත්හරින්න පුළුවන් පුද්ගලයෝ ඉන්නවා. ඒ අය නිසා තමයි බොහෝ අයට යහපත උදා වෙන්නේ. හැබැයි ඒක හැම රටකම සමස්තයක් වශයෙන් ගන්නකොට ඒක හරිම අඩුයි. ඒක මොන ප්‍රමාණයක්ද? අඩු ප්‍රමාණයක් විතර. ඒ අය තමයි මුළු පෘථුවියක් මේ තරමට හරි ලස්සන කරලා තියන්නේ. දෙවියන් ඔබට දකින්න අවශ්‍ය නම් අත්හරින මිනිසුන් දිහා බලන්න. ඔබට උන් දෙවියන් නිර්මාණය කර පෙන්නනවා ඇති. සියලු අත්හරින මිනිසුන් දෙවියන් මේ පෘථිවි තලය මත ජීවමාන කරනවා කියලායි මම කියන්නේ. ඒ නිසා
ඔබට නොපෙනෙන දෙවියන් බලීමට අවශ්‍ය නැහැ. තමන් සතු දේවල් අන් අය වෙත අත්හරින මිනිස්සු දිහා ලෝකේ බලාගෙන යන ඒගොල්ලෝ තමයි මේ ලෝක මිහි පිටේ ඉන්න දෙවියන්. අත්හැරීම තුළ දිව්‍යමය ස්වභාවයට පත් වෙන්න පුළුවන් බව ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒකයි. ඔය කියනවා දෙවියන්ට තියෙන ගති පහක්. ඒකේ පළවෙනි එක තමයි මොකද්ද? සද්දා, සීල, ශ්‍රුත, ත්‍යාග, ප්‍රත්‍යාග. මොකද්ද? දෙවියන්ගේ ගතියක් තමයි අත්හැරීම. දෙවියන් බලන අත්හරින මිනිහෙක් දිහා බලන්න. සමහර මේ ලෝකේ අත්හැරීම හරිම පුදුමාකාරයි. සමහර මිනිස්සු ජීවිතේ පුදුම අත්හැරීම් කරනවා. අතපය හතර අහිමි වී පාරේ යන දමා යන දරුවන්, තම වදන මවට පියාට එපා වෙන දරුවන්, තම මුළු ජීවිත කාලයම අතහරිමින් වෙහෙසෙන මිනිසුන් අපිට දකින්න හම්බ වෙනවා. ඔවුන් තමයි මිහිපිට දෙවියන්. මොකද ඔවුන් දන්නවා මොහොන් කගෙන් කවදාවත් කිසිම දෙයක් අපිට සිද්ධ වෙන්නේ නැහැ. බලාපොරොත්තු විරහිත පරිත්‍යාග කියන්නේ ඒවා. එවැනි මිනිසුන්ට හැමදාම පෘථිවියට අලුත් ජීවනයක් ලබා දෙනවයි කියලා තමයි කියන්නේ. ඔහු පරණ ඇති පෘථිවියකට ජීවය දෙනවා. මිනිසු මියදිලා සිටින්නේ. ඔවුන්ට පිණි බින්දු බින්දු කටට දාලා දෙතොල් මත තියලා ඔවුන්ට මේ ලෝකේ නැගිටින්න උදව් කරන්නේ අත්හරින මිනිස්සු. ඔවුන් හැමදාම මේ ලෝකේ ලස්සන කරනවා. ඒ නිසා තමයි සබ්බ දානං කියලා කියන්නේ. සියලු දානත් හැම දානයක්ම වටිනවා. වටින්නේ නැති දානයක් නෑ. වටින්නේ නැති අත්හැරීමක් නෑ. කිසිම අත්හැරීමකට වටිනාකමක් නෑ කියලා කියන්න බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ විට කැවිල්ල එක්කෙනෙක් අහනවා ඔබ වහන්සේ කියන ඔබ වහන්සේගේ ශ්‍රාවකයන්ට විතරක් දන් දෙන්න කියලා. මම එහෙම තර්කයක් ඔබට ඉදිරිපත් කරොත් ඒ ඔබ වහන්සේ කියපු එකක්ද නොකියපු එකක්ද? ඔබ වහන්සේ ගැන සමාජයේ කතාවක් පවතිනවා. මගේම අයට විතරක් දෙන්නේ කියලා. මම එහෙම කිව්වොත් ඒක ඔබ වහන්සේට අභූතයෙන් චෝදනා කරන්නේද නැත්නම් ඔබ වහන්සේම කියපු දෙයක් නැවත මම පුනරුච්චාරණය කරෙහිද? ඔබ මා නොකියපු දෙයක් කීවේ. මම කිසි දිනක එසේ කියා නැත්තේ. බුදුන් කියනවා ඔබ මා නොකියපු දෙයක් කීවේ. ඔබ එක අභූත චෝදනාවක් කරන හේතුවක් නැති කවදාවත් කියපු නැති එකක් අල්ලගෙන චෝදනා කරන. ඒ කියන්නේ එකලත් එහෙම මිනිස්සු ඉඳලා අද ගැන ඉතින් කවර කතාවද? මේක ගොසිප් ඒ කාලෙත් විතර තියෙනවා. ඒ කියන්නේ කියපු දේ යන්නේ අරම තමයි. ඉතින් ඒ නිසා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මම කියන්නේ මෙහෙමයි. ඉඳුල් වතුර ටිකක් සතෙක්ට දුන්නත් ඒකත් දානයක් තමයි. ඒකත් දානයක් තමයි. එතකොට කොසල් රජතුමා ඇවිල්ලා දානය ගැන අහද්දී කාටද දෙන්න ඕන? පැහැදිච්ච කෙනෙක්ට දෙන්න. මහරජා ඔබ කාටද ඔබ පැහැදිලා ඉන්නේ ඔහුට දෙන්න. ඒක තමයි මම කියන්නේ. හැබැයි දාන අතර භෞතික දේවල් පව අත්හැරීම අතර වැඩිම අග්‍ර වෙන්නේ. කියන්නේ ස්වභාව දහම වැඩියෙන්ම ඒ මානසික ස්වභාවයට සලකන්නේ මොකක් අයට දුන්නොත්ද? හිත පාරිශුද්ධ අයට දුන්නොත්. හිත කාට දුන්නොත්ද? හැබැයි කාටවත් දීමක් වැරදි දෙයක් නෙවෙයි. ඒක වැරදි කියලා කවදාවත් බුදුවරුප කියන්නේ නැහැ. හැබැයි ඒ වගේ සියලු භෞතික දේවල් පෘථුවිය පිරෙන්න ගොඩනගා ගොඩ ගහලා දුන්නත් ධර්මය දෙීම තරම් කිසිවක් ලොව අග්‍ර වෙන්නේ නැහැ. ඒ බව කියන්න ඕන. මහා පෘථුවිය භෞතික තමා සතු සියලු භෞතික සන්තක තියලා මුළු පෘථුවියම තමන්ගේ දුන්නත් පෘථුවිය පිරෙන්න භෞතිකයන් දුන්නත් ධර්මය දීම අතර ඒ කිසිවකට ලං වෙන්නම පුළුවන් කමක් නැහැ. තව මේ දීම අතර තවත් පැත්තක් මම පෙන්වන්න කැමතියි. අත්හැරීම පරිත්‍යාගය. දෙවනි ලෝක යුද්ධ කාලේ ජර්මනියට එරෙහිව යුද වදින එංගලන්තයට අනුබද්ධ යුද කණ්ඩායමක් හිටියා. ඒ යුද්ධේ ජර්මනුවන් ඒක පහර දීගෙන එද්දී ඒ බට කණ්ඩායම සීසී කඩ විසිර ගියා. ඒකේ හොඳම යාළුවෝ දෙන්නෙක් හිටියා. කර්ලි හා විල්සන්. ඒ දෙන්නගේ නම් ඒ දෙන්නා කැලේ අතරමං වුණා. අර කට්ටියකින් බොහොම බේරිලා දවස් 6ක් 7ක් තිස්සේ පලා ගියා. ඒගොල්ලොන්ට ඒක කැමරට ගන්න තිබුණේ ඒ බොහොම සුළු දේවල්. මුයෙක් දඩයන් කළේ මස් ටිකක් තමයි තිබුණේ. බොහොම වෙහෙස කර ගියක්. ඒගොල්ලෝ හිතුවා දවස් 6ක් විතර ගියාට පස්සේ ජර්මනුවන්ට අහුවෙන්නේ නැති ප්‍රදේශයකට පලා ගියයි ජීවිතේ බේරුණයි කියලා. ඔහම 7 වෙනි දවස් 8 වෙනි දවස් 9 වෙනි දවස් 10 වෙනි දවස් ගත වෙලා යද්දී අර පරිභෝගයට තිබුණ මොහොමස් අඩු වුණා. යුද්ධය නිසා සතෙක්වත් හොයාගන්න හිටියේ නැහැ.
ඉතින් ඒ නිසා 10 වෙනි දවස් ඉතාමත් වෙහෙස කර දවසක් වුණා. එකපාරටම පිටිපස්සේ මහා වෙඩි හඬක් ඇහුණා. කාලිගේ වෙනකොට සිරුරේ වෙඩි වැදිලා ලේ හැමතැනම ගලනවා. වින්සන් නැවිත් ඔහු බදාගත්තා. ජර්මානුවන්ගෙන් අපි තාම බේරිලා නෑ අපි ඉවරයි කියලා. වෙඩි වැදුණු කාලි ඔහුව සැනසුවා. එහෙම හිතන්න එපා. මේ අපි මට එක ලොකු තුවාලයක් නෑ පොඩ්ඩක් තමයි මේ ලේ එන්නේ කියලා. මේ පොඩ්ඩක් ලේ එනවා. ඊට පස්සේ ඔවුන් ඒ හරිය බොහොම පහු කරගෙන ගිහිල්ලා 13 14 වෙනි දවස ගත වුණා. හැම විටම වින්සන් තුවක්කු බටේ තුරුල් කරගෙන ඔහුගේ අම්මගේ නම මුමුණනවා. 14 වෙනි දවසේ ඔවුන්ට මස් පොඩ්ඩයි තුනේ දෙන්නගෙන් කාටවත් එක බෙදා ගන්න තරම්වත් හිතක් තිබුණේ නැහැ. 14 වෙනි දවසේ එංගලන්තයේ යුද හමුදා බට පිරිසක් විසින් ඔවුන්ව අල්ල ගන්නවා. අල්ල ගන්නවා කියන්නේ ඔහුව බේරගෙන ඔහු අරගෙන ගිහිල්ලා ඔවුන්ට කැම්ප් බීම දීලා ඔහොම කාලයක් ගත වෙලා යනවා. කාලයක් ගත වෙලා ගිහිල්ලා කර්ලිට ඒ යුද වැදුණු කර්ලිට සම්මානයක් හම්බ වෙනවා. ඔහු සම්මානයක් දවසේ කරන කතාවක්. ඔහු හරි පුදුම කතාවක් කියනවා. ඒ යුද අධ්‍යක්ීම් සියල්ල විස්තර කළා. ඒ අමාරු වෙහෙස කර ඒ ජර්මානුවන් පහර දීමේදී කැලේ තනුවණු වින්සන් එක ගත කර අවස්ථාව කියලා. ඔහුගේ යාළුවා මීට අවුරුද්දකට කලින් මියදුනා. ඒ නිසා මම මේ කතාව අද විවෘත කරනවා කියලා ඔහු ලෝකයට ඒක කියනවා. ඇත්තටම මට වෙඩි තිව්වේ ජර්මානුවන් නෙවෙයි. මට වෙඩි තිව්වේ මගේ යාළුවමයි. ඒ බව මම දැනගත්ත ඔහු ඇවිල්ලා මාව බදා ගන්නකොට ඔහුගේ තුවක්කු බටේ මගේ ඇඟේ වැදුනා. තුවක්කු බකෙටේ අග හොඳටම රත් වෙලා තිබුණේ. මම ඒ වෙලාවෙම දැනගත්ත ඔහුයි මට වෙඩි තිව්වේ කියලා. ඔහු මාව බදාගෙන හිටියත් මම ඔහුව සැනසුවා ඒ වෙලාවේ හැටියට. මොකද අපි 10 වෙනි දවස් වෙනකොට ආහාර පාර නැතුව හිටියේ. ඔහුට තේරුණා මුව මස් ටික බෙදාගෙන කෑවොත් දෙන්නට ජීවත් වෙන්න එන නිසා මා මරා දැම්මොත් ඔහුට ඒක තනියෙන් ජීවත් වෙලා තා ටික දවසක් වැඩියෙන් ඉන්න පුළුවන්. නමුත් ඔහු හැම විටම ඔහුගේ අම්මගේ නම මුමුණමින් ඉන්න නිසා මම ඔහුට එදා රාත්‍රියේම සමාව දුන්නා. කිසි දවසක මම ඔහුගෙන් අහන්න ගියේ නැහැ. කාලයක් ගත වෙලා යද්දි වින්සන් කියන්නේ පුංචි කාලේ ඉඳලා මගේ යාළුවා. අපි දෙන්න එකට හැදිලා වැඩුණේ. ඔහුගේ තාත්තා පුංචි කාලේ මියදුනා. ඔහුගේ මව තමයි ඔහුව බලාගත්තේ. එකට සෙල්ලම් කළා, එකට ඉස්කෝලේ ගියේ, එකට හමුදාවට බැමුණේ, එක හමුදා කණ්ඩායමේ හිටියේ, එකට යුද වැදුනේ. එක කෑම එක සමහර දවස් වලට කෑවේ. ඔහුට මම එදා රාත්‍රියේ සියල්ල මතක් කරලා සමාව දුන්න අත්හැරියා. ඔහුට ජීවිතේ නැත්තම් මට ඔහුව මරන්න මගේ ඕන තරම් අවස්ථා හම්බුණා. ඔහුට ඒක ඔහුත් කවදාවත් මාත් එක්ක කතා කරලා නමුත් දිනක් ඇවිල්ලා ඔහු ඒ කතාව මට කියන්න හදලා ඒ රාත්‍රිය ඒක පටන් ගන්නකොට මම ඔහුට ඒක කියන්න දුන්නේ ඒක අත්හැරලා දාලා යාළුකම මේ දක්වාම පවත්වාගෙන ආවා. ඔහුට කිසිම වෙනසක් කරන්නේ නැතුව ගිය අවුරුද්දේ මිය දෙන තුරු. එතකොට අන්න ඒවත් ජීවිතයේ ශ්‍රේෂ්ඨ පරිත්‍යාග කියලායි මම කියන්නේ. මොන පරිත්‍යාගද? ඒක අත්හැරීමේ තවත් පැත්තක්. තමාගේ ජීවිතය විනාශ කරන්න කියන පුළු ආපු කෙනා වෙඩි තියලා සිරුර ලේ ගලපු කෙනා මරන්න අවස්ථාව තියෙද්දි විනාශ කරලා තනියෙන් ජීවත් වෙන්න අවස්ථාව තියෙද්දි ඔහුට ජීවිත දාණයදීම ඒවත් දාන අතර අග්‍ර වෙනවා. තමන්ට පුළුවන් නම් තාම මිය දෙන්න කෙනෙක් බේරගන්න ඒකත් දානයක්. ඒක භෞතිකයන්ට වඩා යහා තියෙන්නේ. කෙනෙක්ට ජීවිතය දන් දීම කියන්නේ. ඒ නිසා දානය කියලා කියන්නේ භෞතික සීමාවෙන් විතරක් බලලා මේ බඩු භාණ්ඩ වලින්, ගෙවල් දොරවල් වලින් බලන එකක් නෙමෙයි. සබ්බ දානං කිව්වම ඒ පැති වලට විහිදී යනවා. තවත් පැත්තක් මම විවෘත කරන්න පැමති මේ සබ්බ දානං කියන කොටස. සබ්බ කියන වචනේ හරහා එක අවස්ථාවක මේ චීනයත් ලංකාව වගේ. චීනේ අම්මලාටයි ලංකාවේ අම්මලාටයි එකම උණ තියෙන්නේ. දරුවන්ට උගන්න ගන්න. එක කරන්න දෙක කරන්න. චීනෙත් එහෙමයි. ඒක ආසියාතික රටවල් ගොඩක් එහෙම. එතකොට චීනයේ හිටපු කාන්තාවක් ඇයගේ දියණියට සෑහෙන වෙහෙස මහන්සි උගන්වනවා, පන්තිය අවනවා. නමුත් හැමදාම පන්තියේ 23 වෙනියා. එයාට නමක් පාට බැඳුනා කීප විටම එක ළඟ 23 වෙනියා වෙච්ච නිසා නොම්බර 23 කියලා. දැන් යාළුවෝ කතා කරලා නොම්බර 23. එතන පාටියකට ගියත් අම්මලා සෑහෙන අපේක්ෂා බංගත්වයකට එනවා. දුවට කතා කරන්නේ මොකක් කියලාද? නොම්බර 23. ඉතින් ඒ නිසා දැන්
ඒගොල්ලෝ ඒක අහගෙන ගෙදර ආවට පස්සේ තවත් ටියුෂන් වැඩි කරනවා, තවත් අධ්‍යාපනය වැඩි කරනවා. නමුත් ඇය හෙම්බත් වෙලා හිටියා. ඇය එන්නෙන්නම දුර්වල වුණා. අවසානයේ ඇගේ අම්මා තේරුම් ගත්ත මේකට අපි මේ දෙන මහන්සිය වැඩි. ඒ නිසා මේව අත්හැරලා දාලා නිදහසේ ජීවත් වෙන්න ඉඩ දෙන්න ඕන කියලා ඒ අධ්‍යාපනය පිළිබඳව තියපු බලාපොරොත්තු අත්හැරලා දැම්මා. කල්ලා බැරිම තැන මොකද්ද කරන්නේ? හිත හදාගන්න. ඉතින් ඇය ඒක කරා. කරගෙන ගිහලා ටික දවසක් යනකොට ඇය යථා තත්ත්වයට ආවා. මොකද වෙනද වගේම සෙල්ලම් කළා වැඩි ඔය පාඩුවේ නිදහසේ ඉන්නවා. ටියුෂන් අඩු කරා එහෙම ඉන්නවා. එතකොට හැමදාම ඉස්කෝලේට ගියාම ගුරුතුමිත් කියන්නේ පොඩ්ඩක් මහන්සි කරගන්න, පොඩ්ඩක් උනන්දු කරවන්න. හැමදාම 23. පන්තියේ ළමයි ඉන්නේ 30යි. එතකොට ඔහම කාලයක් ගත වෙලා යද්දී තමන්ගේ පවුලේ අයගේ නෑදෑයවාම අපි ඉස්කෝලේ යන කාලෙත් අපිට වඩා අපේ පවුලේ අයට වඩා උණ තියෙන අල්ලපු අය කීවෙනියද මං කරන්නේ 12 නම් 2 කරලා පෙන්නනවා. සිම්පල් එක බිඳුව කරන්නේ උන්ට තේරෙන්නේ නැහැ. දැන් අපේ ගෙදර ආච්චිටවත් නැති උමනාව 4 වටේ ඉන්නේ උන්ට තේරෙනවා. ඉතින් ඒ නිසා අර ඒ වගේ අර හැම තැනකදී මහානකොට අපහසුතාවලටපත් වුණා. දවසක් කොහොම යනකොට ට්‍රැෆික් එකකදී වාහනේ මොකද වුනේ? වාහනේ දැන් යන්නේ නැහැ. ඉතින් අර ඒගොල්ලොත් එක්ක ආපු අනිත් හැම ළමයෙක්ම සෑහෙන අපහසුතාවලටපත් වුණා. කම්මැලි වුණා, අඬන්න පටන් ගත්තා. මම ඒ හැම දෙනාම සනසනවා. එක එක කතන්දර කියලා. ඇයි යා සෙල්ලම් ඒවනේ ඉගෙන ගන්න. කතන්දර කියලා සතුටු කරලා හැමෝම විහිළුවෙන් සතුටු කරලා හිටියා. ඉතින් ඒක තමයි ඒගේ ජීවිතේ. දවසක් ළමයින්ගෙන් පාටි එකදී අහනවා ඔගොල්ලොන්ට මොනවද වෙන්න ඕනේ? ඉතින් ගොඩක් ළමයි කිව්වා ඉංජිනේරුවෙක්, වෛද්‍යවරයෙක්, බිස්නස්මන් කෙනෙක්. ඔය ආදි වශයෙන් සෑහෙන්න බලාපොරොත්තු කළා. ඇයගෙන් ඇහුවම කිව්වා මොන්ටිසෝරි ටීචර් කෙනෙක් වෙන්න ඕන. එයා ඇයි කියලා අහනකොට කිව්වා ඉතින් ළමයිව ගොඩක් සතුටින් තියන්න පුළුවන් නේ. පුංචිනේ. ඒ නිසා මට මොන්ටිසෝරි ටීචර් කෙනෙක් තමයි වෙන්න ඕන. ඒ නිසා දවසක් ඒ ඉස්කෝලේ පුදුම විභාගයක් තිබුණා. දැන් පන්ති යන්නෙත් නැහැ මේ ළමයා සාමාන්‍යයි. ඒ විභාගයේදී ප්‍රතිඵල ආවට පස්සේ ගුරුතුමිය අර අම්මට කතා කළකෝ ඔබගේ දුව හරිම දක්ෂයි. හැබැයි ලකුණු නම් වැඩි වෙලා නැහැ. තාමත් නම්බර 23 තමයි. ලකුණු නම් එහෙමයි වුණාට එයා අනිත් අයට වඩා දක්ෂයි. මොකද අපි මේ පේපර් එක අවසානයේට ලිව්වා ඔබගේ හොඳම යාළුවා ලියන්න. ඒකට හේතු ලියන්න කියලා. එතකොට පන්තියේ ඉන්න ළමයි 30 දෙනාගේ 26 දෙනෙක් විතරම ලියලා තුනේ ඔබගේ දුවගේ නම. වගේ හොඳම යාළුවා මේක ඊට හේතුව මේක. ඉතින් ඒ වගේ පරිත්‍යාගශීලී කෙනෙක් ගුරුතුමිය මුළු ජීවිත කාලෙම දැකලා නැහැ කියලා ඉතින් අම්මට කිව්වා. ඉතින් අම්මට ගොඩක් සතුටු හිතුණලු ඒ වෙලාවේ දරුවා කොහොම හරි මෙහෙම දැන් අනිත් අයගේතොර ඒක ලියලා තිබුණලු කවුද පන්තියේ නායකයා හරි නායිකාව හරි කරගෙන ඔක්කොම ළමයි යෝජනා කරලා තිබුණා අපේ නායිකාව වෙන්න ඕන මෙයා කියලා. ඉතින් ඒ නිසා ලෝකේ අත්හැරීම් කියන්නේ එහෙමයි. ඒ වගේම තව කතාවක් අම්මට කිව්වා අපි ළමයින්ගෙන් ඇහුවා ඔයගොල්ලන්ට දවසක කවුරු වගේ වීරයෙක් වෙන්න ඕනද කියලා. හැමෝම කිව්වා වීරයෙක් වෙන්න ඕන කිව්වා. අය කියනවා ඒගොල්ලෝ වීර වෙලා යනකොට මට අප්පුඩි ගහන්න ඕන මාර්ග දෙපසට වෙලා කියලා. ඒ වගේ ජීවිතය හා පුදුම අත්හැරීම් කරන මිනිස්සු ඉන්නවා. ඒකත් අත්හැරීම එක ස්වභාවයක්. අනිත් අයව සතුටු කරන්න අනිත් අයට දෙපස අප්පුඩි ගහන්න ජීවත් වෙන මිනිස්සු වීරවන්ට වඩා පරිත්‍යාගශීලී කියලා මම ජීවිතේ කියන්නේ. මම ඒ වගේ දෙයක් ඒ වගේ සිදුවීමක් කියනවා. ඉස්සර අපි මුල් කාලේ භාවනා කරන්න යනකොට අපි භාවනා කරන්න හරි අපහසුයි මුල් කාලේ. කකුල් රිදෙනවා, ඇඟ රිදෙනවා. ඉතින් අපිත් එක්ක මාත් එක්ක මම සාමින්වහන්සේලා 5-6 නමක් හිටියේ වනගත කාලේ. ඉතින් අපි එකට සමූහ භාවනා කරන ඒ ගල් ලෙනක් තුල සමහරට දාන ශාලාවක් අදලා ඒක අපි මෙට්‍රස් දාලා භාවනා කරනවා. සමහර සාමින්වහන්සේලා එක දිගට පැය 16ක් ඔයගොල්ලෝ හිතන්නේ නැති වෙයි. මාත් එක්ක හිටපු සමහර යාළුවෝ එක දිගට පැය 16ක් භාවනා කරනවා. නැගිටින්නේ නැහැ දානෙට වක්කත්. උදේ 8ට වාඩිවම රෑ සමහර අය නැගිටිනකොට රෑ 12 වෙනවා. ඉතින් මට ඒ අය දකින්න හම්බුනහම මහත් ප්‍රීතියක් මහත් සතුටක් හට ගන්නවා. ඇයි මේ වගේ යාළුවෝ තමයි මට ලැබිලා තියෙන්නේ. මේ අයට කවදා හරි මේගොල්ලෝ අනිවාර්යයෙන් මේ රහත් වේවි, ධර්මය අවබෝධ කරගනීවි. ඒතකොට ඒගොල්ලෝ ඉන්න තැනක ඒගොල්ලෝ ඒක කියලා දෙවි. ඒතකොට මට ඒ අයට උදව් කරන්න පුළුවන් නේ කියලා. මම එහෙම හිතන්නේ. ඊට පස්සේ
සමහර අය පැය 5 එක දිගටම පර්යන්කෙන් භාවනා කරන සමහර අය ජීවිතේ සෙරෙප්පුවක්වත් පාවිච්චි කරේ නැහැ මාත් එක්ක හිටපො. ඒගොල්ලෝ එක වේලයි දවසට දානේ වළඳන්නේ. ඒගොල්ලෝ මම දෙවේලක් වළඳන සමහරට රැටත් කනවා. මම ඒත් හිතනවා මේගොල්ලෝ කවදා හරි ලෙඩ වුණා මම මේගොල්ලෝ බලා ගන්න ඕන කියලා. ඉතින් ඒ වගේ දේවල් මට එච්චර ලොකු ශක්තියක් වැය කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. මම හිතන්නේ මේ වෙලාවට ඒ අය ගැන එහෙම තමයි. ඉතින් ඇත්තටම මේ අය සමහර අය ලෙඩ වුණා. ඒ හැම අවස්ථාවකම මම මේගොල්ලෝ බලා ගත්තා. මොකද මට ජීවිතේ කිසිම දෙයක් එහෙම ලබා ගන්න කියලා ලොකු ඉලක්කයක් තිබුණ කෙනෙක් නෙවෙයි. ඒ වගේ මම පාසල් යන කාලේ සමහර යාළුවන්ට මට මොකක් හරි පේපර් එකක් හම්බුණා නම් මම ඒක දෙන්න පුළුවන් හැම කෙනෙක්ටම දෙනවා. ඒ කියන්නේ පන්තියේ ඕගොල්ලෝ මම සමහර විට ඒකට උත්තර ලියලා යන්නෙත් නැහැ. මම දෙන උඹලම මොකක් හරි ලියාගෙන කරගනින්න. හැබැයි මට කිසිම බලාපොරොත්තුවක් නැහැ මේගොල්ලෝ මට උදව් කරන්න ඕන ජීවිතේ මෙහෙම කරන්න ඕන කියලා මට හිතෙලා නැහැ. නිසා සමහර මුස්ලිම් දෙමළ යාළුවෝ පවා මට සෑහෙන්නේ ඉස්කෝලේ කාලේ යාළුවෝ මම හිතන්නේ මුළු ඉස්කෝලේ තිබුණ ගාලේ 6ක් 7ක් අපේ අවුරුද්දේ ඔක්කොම යාළුවෝ තමයි. දන්නවා මට මොකක් හරි දෙයක් හම්බුනොත් අනිවාර්යයෙන් ඒගොල්ලොන්ට හම්බ වෙනවා කියලා. කොපි ගාලා සමහර අය ගෙවල් පාඩම් කරන්නේ නැති යාළුවෝන් ගෙවල් මාත් පාඩම් කරන්නේ. ඒ මම ගිහිල්ලා මේසේ හදලා ඔක්කොම කරලා පාඩම් කරන සිස්ටම් ටිකක් කියා දීලා බෝඩ් එකකුත් බිත්තියේ ගහලා මේ විදිහට පාඩම් කරන්න කියලා ගානකුත් දෙකුත් හදා දීලා එනවා. අද ඒ අය සමහර අය වෛද්‍යවරු සමහර අය ඉංජිනේරු හම්බුනහම මට මතක් කරනවා අපි කවදාවත් හිතුවේ නැහැ මෙහෙම දෙයක් වෙයි කියලා. ඉතින් මට ඒ කිසිම දෙයක් නැහැ. නම මම ඔහුගෙන් කිසි දවසක කිසි දෙයක් බලාපොරොත්තු වෙලත් නැහැ. ඉතින් ජීවිතේ හැමදාම අන්න එහෙම දෙයක්. නමුත් මට හැමදාම ජීවිතේ හැරිලා බලනකොට කවුරුවත් පරාද කරන්න කවුරුවත් අභිභවා යන්න කිසිම මට උමනාවක් නෑ අදට. ඒක නිසා හැමතිස්සෙම මහා පුදුම සතුටක් හිතේ තියෙනවා. ඉතින් සමහර වෙලාවකට ඛේදවාචකයක් කියලා කියන්නේ කාලය ගෙවිලා සමහර දේවල් වලට පිළිතුරු ලැබෙනකොට ජීවිතේ මහා පුදුම විදියට වෙනස් වෙලා. සමහරෙක් පය 16ක් 17ක් භාවනා කළත් සමහරට මට කෝල් කරලා අහනවා තාම මගේ හිතට මෙහෙම දුක තියෙනවා කියලා. ඉතින් මම ආයි තාපස්සට හැරිලා බලනවා ඇයි මේගොල්ලෝ මෙච්චර මහන්සිලා මේක හම්බ වුණේ නැත්තේ. ඒතරේ හම්බ වීම අතර පරිත්‍යාගයන් අතර හම්බ වෙන්නේ ඒක හරි අමුතුම විදියට මේ විශ්වයේ සත්‍ය තියෙන්නේ. ඒ කියන්නේ සුපිරිසුදු අත්හරිනවා නම් විතරයි විශ්වයේ හැම දෙයක් වෙතම නොදුටු අද්විතීය අසහාය දේවල් වලට මනස ලං වෙන්නේ. එහෙම ලං වෙන්න බලාපොරොත්තු වෙ යමෙක් අත්හරිනවා ඔහු කවදාවත් ඒ ආසන්නයටවත් පැමිණෙන්නේ ඒත් ඒ මාර්ගයෙන් අපගමනය වෙනවා. දැන් මේ කතාව අහලා ඔහුගේ හිත අද්විතීයව ලං වෙන්න මම මේව අත්හරිනවා කිව්වට එහෙම වෙන්නේ නැහැ. ඒක හරි හදවතින්ම හදවත තේරුම් අරගෙන මෙන්න කරන අද්විතීය තැන් වලට මනස ලං වෙනවා. එතකොට කිසි දවසක මම හිතන්නේ නෑ වාහනයක මිනිස්සෙක් යනවා දකින්නකොට මට ධර්මයේ තේරෙන්නේ කියන්නේ මම අහපු කාලේ ඉඳලා කවුරු හරි සැප විඳිනවා දකින්නකොට මම හිතන්නේ නෑ මෙයාට මේක හම්බ වෙන්න ඕනේ නැහැ කියලා ජීවිතේ. මම හිතනවා ඒගොල්ලන්ට ඒක හම්බ වෙච්ච එක කොච්චර දෙයක්ද කියලා. ඉතින් ඒ විදිය ඒක අපි හිතන්නේ නැතුව අපිට හිත හදා ගන්න පුළුවන්. අපේ හිතේ ඉරිසියාවක් වුවක්කම් එනවා. ඒ සිතුවිල්ලට උඩනේ හිත අනිත් පැත්ත හරවන්න පුළුවන්. එහෙම හරවගෙන යනකොට හිත අද්විතීය ස්වභාවයකට යනවා කියලා මම අත්දැකලා තියෙනවා. ජීවිතය කියලා කියන්නේ අත්හැරීම කියන්නේ අන්න ඒ වගේ දෙයක්. අත්හැරීමෙන් සැනසීම හොයා ගන්නවා කියන්නේ අන්න ඒ වගේ දෙයක්. ඒක නිසා තමයි ලෝකේ කතන්දර කියවනකොට මම කියන කතා ඒ අතර මගේ හිත හැමදාමත් ඒ ආශ්‍රිත කතා ගන්නෙ. ඇයි? මම කවදාවත් මිනිස්සෙක් වීරයෙක් වෙන්න දඟලනකොට මට ඔහු ගැන ලොකු දෙයක් හිතෙනවා. මම ජීවිත අත්දැකීමෙන් දන්නවා. ඔහු මහා ලොකු මහා ප්‍රශ්න ගොඩකට අනාගතේ මුහුණ දෙනවා. යමෙක් ඔහුට අප්පුඩි ගහන්න බලනවා මම දන්නවා. අද්විතීයම ස්වභාව දහම ඔහු නොසිතූ පැත්තක් වෙත යොමු කරන බව. ඒක මගේ ජීවිත අත්දැකීම. සමහර අවස්ථාවලදී සමහර අයට සමහර දේවල් ඕන වුණාම ජීවිතේ මම ආයි දෙපාරක් නොහිත ඒක අත්හැරලා සමහර මටත් ඒක ඕන. නමුත් මම හිතනවා මට වඩා මොහුට මේක ඕන. දැනට මම ඉන්න තැන් වලින් වුණත් ඔය දැන් ඔයගොල්ලෝ ගාල්ලේ ඇවිල්ලා භාවනා කරන ඔයගොල්ලෝ දන්නේ එච්චරයි. මම තැන් 6ක් විතර හදලා තිනවා. සමහර අය ඒව ඉල්ලුවා මම හිතනවා දැන් මට තව එකක් හදා ගන්න පුළුවන්. මට වඩා මොහුන්ට මේක ඕන. ඒ හැම එකක්ම මම දකිනවා පුදුම දෙයක්. මම ඒක දෙන්නේ මට අයිත් තැනක් එයාගෙන් හදා ගන්න නෙවෙයි. උදව්වක් ගන්න නෙවෙයි. මම එහෙම හිතුණත් ඒක අත්හැරලා දානවා. ජීවිතේ මම එක දවසක් මතක හිටින උපකාරයක් මිනිසෙක් වෙත කරා. ඒකට මට භෞතිකව ලැබින දේවල් කෝටි ගණන් ප්‍රකෝටි ගණන්. මම ඔහුට ඒ උපකාරය කරේ මට ඒක ලැබෙන්න නෙවෙයි. ඔහුට ඒක ලැබුණට පස්සේ ඔහු වටා හිට මම අඳුරගෙන හිටියෙත් නැහැ ඔහුට එහෙම දෙයක් කරන්න පුළුවන් කියලා.
මට ඔහු වාහන ඉඩකඩම් දේවල් ඔහුගේ නෑදෑයෝ සියල්ලම යාළුවෝ හිතවතුන් ගෙනත් දෙන්න හදනවා. මට අවංකව මම ඒ උපකාරය කර හිත සතුටුයි. මං කො මට මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඉතින් ඕගොල්ලෝ ඇඳුම් එහෙම මේව ඔක්කොම ගන්න මම ඒ ටිකත් අවසානයේ උන්ටම බෙදලා මට ඒකත් හිතට ලොකු සතුටක්. මොකද මට කිසි දිනක අවශ්‍ය නැහැ උපකාරයක් වෙනුවෙන් තව ප්‍රතිඋපකාරයක්. ඒක මම හැමදාමත් කියන්නේ මම ඒක හඳුනාගත්තේ මෙන්න මේ වගේ තැනකදී අත්හැරීම පිළිබඳව. මම පාසල් යන කාලේ එක දවසක් කොළඹ ඇවිල්ලා කොටුවේ ඇවිල්ලා යම් දෙයකට අපි අයිත් මහරගම ආට ආව යාළුවෙක්ගේ. ඉතින් මහරගම කොටුව බස් තියෙනවා. ඒ එනකොට කිරුළපන හරියේදී. කිරුළපන හරියේදී මේ නගිනවා මේ කණ්ඩායම. අර විශ්වවිද්‍යාලවල සල්ලි එකතු කරන්න කැටත් එක ඒගොල්ලෝ කියනවා. මේවා පිස්සුද්දියා. ඉතින් ඔය ආවිලා ටිකට් එකක් රුපියල් 20යි. ඒක මට හිතන විදිහට 2004 වගේ. 2003 වල 2004 වගේ. එතකොට මං දැන් අපි අහනවනේ යමක් දෙනකොට ආ මොකද්ද කරන්නේ මේක ඇත්තටම වෙනවද එහෙම අහනවා. ඉතින් මම මේ වගේ ඇහුවා. එතකොට එතන හිටියා බඩ දරුවා අම්ම කෙනෙක්. එයා කිව්වා රුපියල් 20ක් දෙන්න ඔච්චර දේවල් අහන්න එපා. දෙනව නම් දෙන නැත්තම් නොදී ඉන්න. ඒක හැමදාම මගේ ජීවිතේ කාවැදිච්ච එදා ඉඳලා තමයි මම ඇත්තටම ඒ අත්හැරීම පිළිබඳව තවත් ගොඩක් දේවල් ඉගෙන ගත්තේ. මම ඒතකොට A level කරලා නැහැ. මේ දෙනව නම් දෙන්න ඔච්චර දේවල් අහන්න එපා. ඒක තමයි මට හැමෝටම කියන්නේ දෙනව නම් දෙන්න ඔච්චර දේවල් අහන්න එපා දීලා ඉවර වෙලා. ඒක තමයි සියලු දේ. ඉතින් අදටත් මම මතක් කරනවා ඒක ඔබ යම් දෙයක් භෞතිකව හරි ආධ්‍යාත්මික හරි කාට හරි දෙන්න ඕන නම් දෙනව නම් දෙන්න. ඇයි දෙන්නේ? ඇයි ගන්න කියලා අහන්න එපා. ඒක ජීවිතයේ අත්හැරීම පිළිබඳව. ඉතින් සබ්බ දහනම් කියන වචනේ කියනකොට ඒක අපි හිතන්නේ සාමාන්‍ය මිනිස්සෙක් චින්තනය පළල් නැති නිසා යා හිතන්නේ මේ කෑම ටිකක් දීම, ගයක් හදා දීම, බල්බ් එකක් දීම විතරයි. නමුත් අත්හැරීම, පරිත්‍යාගය කියන එක සීමාවක් නැහැ. ඒක හෙට එළි වෙනකම් විස්තර කරන්න පුළුවන් එක එක කෝණවලින්, එක එක පැතිවලින්. ඒක මං කිව්වේ අද යුද්ධයේදී කවුද හිතන්නේ යුද්ධයේදී එහෙම අත්හැරීමක් කියලා. නමුත් ඒක ලොකු අත්හැරීමක් ජීවිත දාණය. කවුද හිතන්නේ වීරයෙක් වෙන කෙනෙක්ට අප්පුඩි ගහම අත්හැරීමක් කියලා. ඒක ලොකු අත්හැරීමක්. අනිත් අයව සතුටු කරන්න තමන්ට ලොකු තැන් සමාජයේ ඕනේ නැහැ. තමන්ට මෙතන ඉඳන් අනිත් අයව සතුටු කරන්න ලොකු අත්හැරීමක්. ඒකයි අපි මදර් තෙරේසාට අනිත් නර්ස්ලට වඩා හැමදාමත් ලෝකේ ගරු කරන්නේ. මොකද ඇය ඇත්තටම විද්‍යාඥවරියක් සයන්ටිස්ට් කෙනෙක් නෙවෙයි. ඇත්තටම ඇය බැලුවොත් මහා දර්ශනයක් තිබිච්ච කාන්තාවක්. හේතුව තමයි එයාගේ කාලේ ඉවර වෙන සෑම අවස්ථාවකදීම ලෙඩු ඉන්නවා නම් ලෙඩු වැඩි නම් පහනක් අරන් ගිහිල්ලා බෙහෙත් දීපු කෙනෙක් ගැන ලෝක ඉතිහාසයක් නැහැ. ඒ කසාද බැඳලා නැහැ. ඒකට දරුව නැහැ. ඇයගේ මුළු ජීවිතයම ලෙඩුන් සුවපත් කිරීම සඳහා පරිත්‍යාග කළා. මොකක් කළාද? පරිත්‍යාග කළා. ඉතින් ඒක සල්ලි වලින් කරපු දෙයක් නෙවෙයි. කාටද කියන්න බෑ. කවුද කියන්නේ ඒක දානයක් නෙවෙයි කියලා. ඒකත් ඒ සබ්බ දානං ඇතුලේ තියෙන එක. ඒකක් දානයක් තමයි. මහබෝසතාණන් වහන්සේගේ ජීවිතය ගත්තම ඒ ජීවිත කතාවල සමහර ජාතකවල අපිට නොපෙනෙන පැති තියෙන ඔය අත්හැරීම පිළිබඳව. තවත් ඔබට අත්හැරීම පිළිබඳව තවත් පැත්තක් පෙන්වන්න පුළුවන්. එක්තරා සෙන් ආරාමයක සාමීන් වහන්සේලා 7 නමක් ඒ ගුරුතුමා එකට වාසය කරා. මේක හරි පුදුම සමගියෙන් තියෙන එකක්. ආරාම වුණාම කචල්, මෙහෙණි ආරාම වුණත් කචල්, පන්සල් වුණත් කචල්. අපි දැක්කනේ සොබිත හාමුදුරුවෝ අපවත් වුණාට පස්සේ ගහගත්තේ කොහොමද කියලා. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා මේ අරිය ධම්ම හාමුදුරුවෝ අපවත් වුණාට පස්සේ එහෙම වෙන්න එපා කියලා. ඉතින් ඒ නිසා මොකද වෙන්නේ? ඉතින් එහෙම කචල් හැම තැනම තියෙන එක සාමාන්‍ය මානසික ස්වභාවයක්. ඒ කියන්නේ එහෙම තමයි. මේ සෙන්නාරාම එහෙම දෙයක් නෙමෙයි. සෙන් ගුරුතුමා හරි අපූර්වට ඒ සමගිය ඇති කරලා තුන ගෝලව අතර ඒගොල්ලෝ කවදාවත් නැති තැන එක දෙයක් තව දෙයක් නෙවෙයි. දායකොත් විශාල පැහැදීමක් ඒ වෙත තිබුණා. ඒ වගේම ඔවුන් 8 දෙනා අතර විතරක් තිබිච්ච රහසක් තිබුණා. ඒ රහස තමයි ඒ પરම්පරාවෙන් પરම්පරාවට සෙන්ගෙන ඒ නවගුණ වැල. ඒ නවගුණ වැල දැකලා තියෙන්නේ ඒ ගෝලයේ 7 දෙනාත් ඒ ගුරුතුමාත් විතරයි. ගෝලයේ කෙනතුරු තව කෙනෙක්ට ඒ බලන්න අවසර නැහැ. මේක සෙන් උපමා කතාවක්. එතකොට මේ නවගුණ වැල හැමදාම මේගොල්ලෝ එකට බලනවා එකට වහලා තියෙනවා. එහෙම තමයි මේක ලොකු ගෞරවත්වයකින් પરම්පරාවෙන් પરම්පරාවට අරගෙන ආවේ. කාලයක් ගත වෙලා යද්දි සෙන් ආරාමේ තිවිච්ච මේ නවගුණ වැල නැති වුණා. දැන් ගුරුතුමා අර 7 දෙනාම කැඳවලා කිව්වා මට නවගුණ වැල හොරාට අපි 8 දෙනා විතරයි දන්නේ.
ගත්ත කෙනා දෙන්න යාට කිසිම වරදක් නැහැ යා කරපු දේ. මොකද ඒක දුර්ලභ දෙයක්. යාට තනියෙන් තියාගන්න හිතෙන්නේ නැති. ඔහු දෙන්න ඒක කිසි ප්‍රශ්නයක් නැහැ අපි කිසි දෙයක් කියන්නේ නැහැ කියලා. සතියක කාලයකුත් තියාගන්න කිව්වා සතියක අවසානයේ ගෙනත් දෙන්න කිව්වා. සතියක් අවසානයේ 7 දෙනාම අයිත් එක්තැන් වෙලා කතා කරා නවගුණ වෙලා නැහැ. ගුරුතුමා කිව්වා එහෙනම් මෙහෙමයි. හරි ගත්ත කෙනාම තියාගන්න යා ඉදිරිපත් වෙන්න. මම ගත්ත කෙනාට නවගුණ වෙලා තියාගන්නම දෙන්න. සතියක් දෙන්නම්. සතියක් ඇතුළත අවිත් ඉදිරිපත් වෙන්න. ඔහුට නවගුණ වෙලා තියාගන්නම දෙනවා. ඊට පස්සේ අයිත් 7 දෙනාම ආවා. ඒත් නවගුණ වෙලා නැහැ. ඊට පස්සේ ගුරුතුමා කිව්වා ලබන මේ තව සතිය ඇදෙන සතිය අවසානයේ සියල් නවගුණ ගත්ත කෙනා විතරක් ආරාම ඉඳලා අනිත් 6 දෙනා පිට වෙලා යන්න ඕන. අනිත් 6 දෙනා මොන වෙලා යන්න ඕනද? පිට වෙලා යන්න ඕන. එතකොට 6 දෙනෙම බඩු පැක් කරනවා. එක්කෙනෙක් බුදුමැදුර වෙත ඇවිල්ලා වාඩි වෙලා ඉන්නවා. පැක් කරගෙන ඒගොල්ලෝ ගියා. ඒගොල්ලෝ හොරු නෙවෙයි. ඊට පස්සේ ගුරුතුමා ඇවිල්ලා ඇහුවා බුදුමැදුරේ වාඩි වෙලා ඉන්න කෙනාගෙන් ඔබ හොරකම් කරපු නවගුණ වෙලා දෙන්න. අරගොල්ලෝ අයිත් අපි කැඳව ගමු. ඔව් නිහඬ වුණා. දෙවෙනි පාරෙත් කිව්වා ඔබ සොරාගත්තු නවගුණ වෙලා දෙන්න. ඔව් දෙවෙනි වතාවේ නිහඬ වුණා. තුන්වෙනි වතාවේ කිව්වා මම හොරකම බාර ගන්න සූදානම්. හැබැයි මට දෙන්න නවගුණ වෙලා නෑ. දැන් ඒක නෑ මං ගාව. ඊට පස්සේ දායකයන් ගතේ පණිවිඩයක් ඇවලා ගමන් මගක් ගිහිපු 6 දෙනාම නැවත ආරාමයේ වෙත කැඳෙව්වා. කැඳවෙලා 7 දෙනා ඉදිරියේදී ගුරුතුමා ඉනේ තිවිච්ච පටියේ නවගුණ අරගෙන පෙන්නුවා මම තමයි නවගුණ වැල්ලේ හොරා. හැබැයි මට ඕන වුණා පරිත්‍යාග අතර උපරිම පරිත්‍යාග කරන්න පුළුවන් කාටද කියලා හොයාගන්න. මොහු ඔබ සියලු දෙනා වෙනුවෙන් හොරකම බාර ගන්න ලෑස්ති වුණා. ඕකෙන් අහනවා ඇයි ඔබ ලෑස්ති උනේ? අපි බොහොම සතුටින් මේ ආරාමේ හිටියා. අපි බොහොම සතුටින් මේකේ ජීවත් වුණා. නමුත් මේ නවගුණ වැලක් නිසා ඔක්කොගේම සමගිය නැති වුණා. ඉතින් මම හරි මේක බාරගෙන නැවත සතුටින් ඉන්න හම්බ වෙනවා නම් ප්‍රශ්නේ ඉවරයි. ඒකට කිව්වා ඔබ තමයි නැවත මගෙන් පස්සේ මේ සෙන්නාරාමේ නායකත්වයට සුදුසු. මම මුලදී හිතුවේ ඔබ 7 දෙනාම සුදුසුයි කියලා. මොකද ඔබලා 7 දෙනාගෙම කියන්න තරම් වරදක් කිසිම දෙයක් තිබුණේ නම මට සැබෑ නායකයා තෝරා ගන්න උවමනා වුණා. සැබෑ නායකයා නම් අනුන්ගේ වරද පරිත්‍යාගශීලීව බාරගෙන නොකරත් අනිත් අයව සතුටින් තියන්න උත්සාහවත් වෙන කෙනයි කියලා උට නවගුණ වෙලා දුන්නා. ඒක සෙන් කතාවක්. ඒක ඔයගොල්ලන්ට පේන ওই පැත්ත. ඕකත් මට මේ ධම්මපද ගාථා වගේ තවත් පැති ගණනාවකට උනා විස්තර කරන්න පුළුවන්. ඒතර ඒ කාලයක් නෙවෙයි. ඒකේ ආධ්‍යාත්මික කතාවකුත් තියෙනවා. ඉතින් ඒක මම හිතන පස්සේ කාලෙකදී සෙන් කතා මම කීපයක් කියලා දීලා තියෙනවා. ඉතින් ඒකත් තවත් පරිත්‍යාගයේ තවත් පැත්තක්. මොන පැත්තක්ද? පරිත්‍යාගයේ තවත් පැත්තක්. ඒ නිසා මේකේ ලෝකේ සබ්බ දානං කියන්නේ පරිත්‍යාගය. පරිත්‍යාගයේ දාණය ගැන කියනකොට ඒක අපි හිතන සීමාව විතරක් තියෙන එකක් නෙවෙයි. ඒක කොටු නෑ මේ බත් ටිකක් දීලා වගේ රත්තරන් බඩුවක් දෙනවා වගේ සල්ලි ටිකක් දෙනවා වගේ එහෙම එකක් කොටු වෙච්ච එකක් නෙවෙයි. පරිත්‍යාගය කියන්නේ අද්විතීයව විශ්වය පුරා දෙව්ලොවක් නිර්මාණය කරන්න බලාගෙන ඉන්න ස්වභාවයක්. ඒක මොන පැත්තෙන් දෙව්ලොවක් කොතන නිර්මාණය කරයිද දන්නේ නැහැ. ඒ නිසා සබ්බ දානං කියනකොට අන්න ඒකයි. එතකොට මම ඒකයි කිව්වේ මේ ධම්මපද ගාථාවල මට දැනෙන විදිය තමයි මම විස්තර කරන්නේ. මම හිතනවා සමහර කෙනෙක් මීට වඩා දැනෙන කෙනෙක් ඇති. ඒකයි මට ඕන උනේ අත්පඩේ ධම්මපදයෙන් මේක ඉතා විශාල කොච්චර මේ වචනයක් ඇතුලේ සර්වඥයන් වහන්සේගේ කොච්චර අදහස් දැන් මට දැනෙන එක මම විස්තර කරන්නේ. බුදුහාමුදුරුවෝ තුළ විශ්ව ලෝකයේ දිහා බලනකොට කොච්චර පුළුල්ලු සාපේක්ෂක අත්දැකීම් තියෙන්නේ නැද්ද? මොන බුදුරජාණන් වහන්සේ විශ්වයට ආවරණය වෙච්ච රහස් නැහැ. ඒකට උන්වහන්සේට අත්තරීම දාණය කියන එක කොයිතරම් පැතිවලින් ලෝකේ පෙන්ලා තියෙන්නේ නැද්ද? ඒ නිසා මට උනත් තව පැතිවලින් මට දැනෙනවා. නමුත් අපේ කාලය තියෙන තාම විස්තර කරන්න මොකද්ද? සබ්බෙතන මේ ගාථා විස්තර කරන සති 4ක් විතරයි. ඉතින් එතකොට ඒ අතර ධර්මයේ ශ්‍රේෂ්ඨ වෙනවයි කියන්නේ. ධම්ම. එතකොට මේ දැන් අපි ওই කතා කරපු සියලු දේවල් මොකද්ද? සියලු දේවල් වටිනවයි කියලා ලෝකයේ තව ප්‍රසන්ටේෂන් කරන්න වචන වලට කියනවා මොකද්ද? ධර්මය. ඒක ඒ වචනනේ ධර්මය අපි ප්‍රකාශ කරන මාධ්‍ය තමයි මොකද්ද? වචන.
ඒ වචන ප්‍රකාශ කරාම තමන්ගේ හදවතේ දුක නිවිලා අනිත් අයගේ හදවත් වල දුක නිවෙනවා නම් ඒ කියන වචන වලට කියනවා මොකද්ද? ධර්මය. එතකොට දැන් මම මේ කියව කතා ඔක්කොම කතා නෙවෙයි ධර්මය. ඒක අහපු තව කෙනෙක්ට එක්කෙනෙක් දෙන්නෙක් හරියෙන් පරිත්‍යාග කරොත් ඔහු මිහි පිට දිවුලක් නිර්මාණය කිරීමේ නිර්මාතෘවරේ බවට පත් වෙනවා. ඒ නිසා දහමක් නැති කාලෙටත් පරිත්‍යාගය කියන එක තියෙනවා. නමුත් ඒ පරිත්‍යාගය පෘථිවි තලයේ වසාගෙන ඉන්නේ නැහැ. නෝ බුදුවරුගේ පහළවීමත් එක්ක දානේ මහ පෘථිවි තලයේ වැසී යනවා. ඒකට හේතුව දහම ලෝ පහළ වීමයි. මොකක් ලෝ පහළ වීමයිද? දහම ලෝ තිවිච්ච දහම මිත්‍යා දෘෂ්ටි කඩලා එක එක දේවල් අයින් කරලා බුදුහාමුදුරු ලුප්පල පෙන්නනවා. මෙන්න මේක තමයි දහම. ඒ දහම තුල පරිත්‍යාගය වර්ණනා කරනවා. ඒ දහම තුල ජීවිතය දීම වර්ණනා කරනවා. ඒ දහම තුල තමා සන්තගේ අත්හැරලා අනිත් අයට සැපදීම වර්ණනා කරනවා. ඒකයි දහම කියලා එක පැත්තක. දහම කියනකොට සෑහෙන පළ ධර්මය කියන වචනේ. එතකොට සත් ලෝකේ දානය කියලා අපි දන්නවා කූට දන්ත වගේ සූත්‍රයක් අසු කරනකොට ලෝකේ දානය කියලා සමහර අය සම්මත කරන් ඉන්නවා. දැන් දේව දාන දෙනවා සත්තු මරලා. නමුත් බුදුවරු කියන එක දානයක් නෙවෙයි. එතකොට ලෝකේ දානය කියන දේ පිළිබඳව හරි අර්ථකථනයක් නැති කෙනෙක් කාලෙක බුදු කෙනෙක් තමයි දානය කියලා සුපිරිසුදුව පැහැදිලි කරලා ඒ දෘෂ්ටි ගලවලා මිත්‍යා දෘෂ්ටි කඩලා සැබෑ දානය ලෝ ස්ථාපිත කරන්නේ. ඒ මිනිස්සු තුල තියෙන හැකියාව ඒ මානුෂීය ස්වභාවය උඩගන්නේ. අලෝභය කියන තණ්හාව කියන ධර්මතාවය ලෝභය කියන ධර්මතාවය අලෝභය කියන දහණයෙන් පවිත්‍ර කරන්නේ. අලෝභය ඉවර කරන්නමයි ලෝභය ඉවර කරන්නමයි අලෝභය ඉපදින්නේ මනසේ. අලෝභය අවසානයේ ලෝභය අවසානයේ අලෝභය අවසන්. සියලු අත්හැරීම් පවතින්නේ සියලු අල්ලා ගැනීම පවතින තාක්කල් විතරයි. මොකද්ද? සියලු අත්හැරීම් පවතින්නේ සියලු අල්ලා ගැනීම පවතින තාක්කල් විතරයි. එතකොට බුදුරජාණන් වහන්සේ මේ දැන් අපි ඔය කියපු සියලුම කතා අපේ ලෝකයේ ඇතුලේ. මොකක් ඇතුලේද? ලෝකයේ ඇතුලේ. අපි දන්නවා මිනිස්සෙන්ට කොහෙන් උපකාර කරත් ඔහුගේ හිතේ දුක සැබවින්ම නිවන්න බෑ. ගයක් නැති කෙනෙක්ට ගයක් දෙන්න පුළුවන්. මරන්න ඉන්න කෙනෙක්ට ජීවිතය දෙන්න පුළුවන්. කන නැති කෙනෙක්ට බඩගින්න නිවන්න පුළුවන්. අඬන කෙනෙක්ගේ කඳුළු පිස දාන්න පුළුවන්. එනමුදු ඔහුට සදාටම ඔහුට සතුට දෙන්න බෑ. හැම මොහොතෙම සතුටින් ඉන්න විදියක් කියලා දෙන්න බෑ. කන්න දීලා හැම මිනිස්සෙක් හැම මොහොතකම සතුටින් තියන්න බෑ. ගෙවල් දුන්න කියලා හැම මිනිස්සෙක් හැම මොහොතකම සතුටින් තියන්න බෑ. වාහන දුන්න කියලා මිනිස්සෙක් හැම මොහොතකම සතුටින් තියන්න බෑ. හැබැයි ධර්මයට අද්විතීය බලයක් තියෙනවා. මිනිස්සෙක් සදාකාලික සැපයටපත් කරන්න පුළුවන්. මොකක් කරන්න පුළුවන්ද? මිනිස්සෙක් සදාකාලික සැපයටපත් කරන්න පුළුවන්. ඒක ධර්මයට විතරක් තියෙන බලයක්. එතකොට ඒ සදාකාලික සැපයටපත් කරන්න නම් ඔහු වෙත ධර්මය පරිත්‍යාග කරන කෙනෙක් ලෝ පැමිණිය යුතුයි. කවුරු පැමිණිය යුතුයිද? ධර්මය පරිත්‍යාග කරන්න පුළුවන් කෙනෙක් ලෝ පැමිණිය යුතුයි. ධර්මය පරිත්‍යාග කරන්න නම් ඔහු ධර්මය පිළිබඳව හසල අත්දැකීම් තිබිය යුතුයි. මොකක්ද තියෙන්න ඕනද? ධර්මය පිළිබඳව අත්දැකීම් තියෙන්න ඕන. අත්දැකීම් ධර්මය පිළිබඳව නැතුව කොතෙක් වචන බුදුහාමුදුරුවෝ කිව්ව ඒවා පුනරුච්චාරණය කරත් කිසි දිනක ධර්මය නොවන්නේ. එය තවත් මුනිවරයෙක්ව වචන ටිකක් විතරයි. ඒකේ අයිතිකාරය, ඒ දානේ අයිතිකාරය බුදු කෙනෙක් මිසක් ඒ කියන කෙනා නෙවෙයි. ඔහු කියන එක බුදුහාමුදුරුවන්ට අයිති. එතකොට ඒ දානේ දීලා තියෙන බුදුහාමුදුරුවෝ මිසක් ඔහු ඒක ටිකක් කරගහගෙන ඉන්න අත්තරේ මිස මොකද ඔහුට අත්දැකීම් නැහැ. සැබවින්ම චිත්තසංතානයේ පරිපූර්ණ දුක නිවා දාන්න. මිනිස්සු හිතනවා බුද්දිස් එකට ගිහිලා රුපියල් 30000ක් දීලා බණක් කියව අම්ම පිටේ දානයක් කියලා. ඔව් දානයක්. හැබැයි හිතේ දුක නිවන්න බෑ. හිතේ දුක සදාකාලිකව නිවෙන්න නම් හිතේ දුක නිවාගත්තු කෙනෙක් දුක ගැන නිවාගත්තු විදිහ ප්‍රමාණයට තමයි යාට කියා දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අන්න ඒව තමයි ධර්මය. ඒක කියන්නේ මොකද්ද? එහෙම කාගේ දුක නිවනවා නම් ධර්මය. දැන් බුදුරජාණන් වහන්සේ පටාචාරාවට ලොකු දෙයක් කියලා නැහැ. 100න් ඉන්න කියලා විතරයි. හැබැයි එයාගේ දුක නිවෙනවා. කිසා ගෝතමියට බණ කියලා නැහැ. අබෑට දුන්නේ. හැබැයි කාටවත් කියන්න බෑට ධර්මය නොකියුවයි කියලා. අබෑට දීලා අබෑට ගෙවල් වලින් එකතු කරන්න දුන්නා. ඒතර බණ කිව්වේ නැහනේ. හැබැයි ඒ බුදුහාමුදුරුවෝ දන් දුන්නේ නැද්ද? ඇයට දීලා තියෙන ධර්මය. ධර්මය කියන්නේ වචන වලින් කියන එකක් විතරක් නෙවෙයි.
ඒ අත්දැකීම් තියන අය දන්නවා ධර්මය නිහඬ බවෙන්ද සම්පේෂණය කරන්න පුළුවන්, හඬෙන්ද සම්පේෂණය කරන්න පුළුවන්, ක්‍රියාකාරකමකින් එයාට දහම දෙන්න ඕන කියලා. ඒ දහම අත්විඳපු අය දන්න දෙයක් විතරයි ඒක. කටින් වචන කියන ඒවාට තමයි ඔයගොල්ලෝ ධර්මය කියලා කියන්නේ. කටින් වචන කීම විතරක් නෙවෙයි ධර්මය. මම තවත් කතාවක් කියනවා දහම පිළිබඳව. ඒක සෙන් කතාවක්. දරුණු සෙන් ගුරුතුමෙක් හිටියා. ඒ දරුණුයි කියලා කියන්නේ ඔහු කිව්වොත් කරනවා. ආයි කතා දෙකක් නැහැ. ඔහුගේ දඬුවම් දරුණුයි. ඔහු මේ බණ කවදාවත් කියන්නේ නැහැ. සබ්බපාපස්ස කරන ඒව මුකුත් නැහැ. ඔහු ගාවට එන ගෝලයන්ට තීන සෙල්ලම් කර කර පාඩුවේ ජීවත් වෙන්න. හැබැයි මොන වෙලාවෙ ගහයිද දන්නේ නැහැ. ඊට පස්සේ එකම හිටපු යාළුවෝ දෙන්නෙක් ඒ සෙන් ගුරුතුමා වෙත පැමිණ. සෙන් ගුරුතුමා කිව්වා ආපු ගමන් ඔබ මගේ ගාව ඉගෙන ගන්න ඕන දසවරක් නෙවෙයි දසදහස් වරක් හිතලා බලන්න. මොකද ඒක ලේසි දෙයක් නෙවෙයි. උඹලා දෙන්නාගේ මරණය මට අස්සම් කරලා දුන්නෝ මොකක් කරනවද? මම උගන්වන්න නැත්නම් උඹලා ඕනහක ඵලයල්ලා. ඒ සෙන් ගුරුතුමා කිව්වා ගුරුතුමනි ඔබ අපිට දහම කියලා දෙනවනම් අපි මැරෙන්න උනත් ලෑස්ති ඔබතුමාට ඕන මරා දාන්න. කියලා දෙන්නම හිටියා. අවුරුදු 6ක් අතම් මේ දෙන බොහොම සතුටින් ඒ ආරාමේ හිටියා. කෑම බීමේ අඩුවක් නැහැ. වැඩපළත් අඩුවෙන් තිබුණේ දෙන්න සතුටින් දාන් අදිනවා. ඒ දාස කැරම් ගහනවා, ක්‍රිකට් ගහනවා, ෆුට්බෝල් ගහනවා, කරාටි ඉගෙන ගන්න. ඕක තමයි සෙන්නාර. අවුරුදු 7ක් වෙන දවස් සෙන් ගුරුතුමා කිව්වා දෙකෙන් මට මරන්න ඕන. අද එකෙක් මට මරන්න ඕන. මට මේ මරණ එක මම තෝරගන්නේ දෙන්නම දාන් අදින දිග කාලයක් එදලා කම්මැලිකමට වැඩකුත් නැහැනේ මොනවා හරි කරනෝනේ. දැන් අපි හිරේ ගියත් වැඩ නැහැනේ දාන් අදින කැරන් ගන්නව තමයි කරන්නේ. වැඩ නැහැනේ ඉතින්. දැන් මේ අච්චු ගියොත් වැඩ තියෙනවා. ඒ කියන්නේ දැන් තාම සැකකරුවෙක් වශයෙන් ගියොත් වැඩ නැහැ. වැඩ දෙන්න බෑ එහෙම. ඇයි වරදක් කළාද නැද්ද දන්නේ? දාන් තියෙන එක එක ඒවා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මොකක් හරි නැති වුණා මොනවා හරි කරන මිනිස්සු. ඉතින් වැඩිපුර කරන්නේ දැන් මොකක්ද දාන්. අද අපේ පන්සල් වල හාමුදුරන්ට වැඩ නැහැ. වැඩිපුර කරන්නේ දේශපාලනේ. ඇයි වැඩ නැහැ? ඒකයි ප්‍රශ්නේ. දැන් ඔගේ දේශපාලනයත් කරන්නේ වැඩිපුර ඉස්කෝලේ හරි උගන්වන කෙනෙක් නෙවෙයි. ඒකත් නැතිම අය තමයි කරන්නේ. ඒ නිසා වැඩක් නැතුණා මිනිස්සු මොනවා හරි කරනවා. ඒ අර දෙන්න වැඩිපුර දාන් අදින්න හොර වෙලා හිටියා. කිව්වා මම අද මේ දාම පෙරදිච්ච එකා මරනවා. ඒක කතා දෙකක් නෑ. දැන් එක්කෙනෙක් බොහොම පරිස්සමෙන් පැය ගානක දාම දැන් අර ඉත්තෝ එහාට මෙහාට ඇදලා අවසානයේ දෙන්නට ඉත්තෝ දෙන්න ඉතුරු වෙනවා. අපි කියමු ඒ සෙන් නම් දෙක මට මතක නැහැ. අපි කියමු රනිල්ලා මෛත්‍රිය කියලා. හරිද? දැන් රනි මෛත්‍රියට කපාන්න තියෙන්නේ. හැබැයි බොහෝ කාලයක් එකට හිටපු යාළුවා. මං කියන්නේ මේ ඉන්න දෙන්න ගැන නෙවෙයි හරිද? ඉතින් ඔයලා හොම කම්මවා ගත්තට මට කරන්න දෙයක් නැහැ. ඔන්න ඔය මවා ගන්න එක තමයි ලෝකෙන් එතර වෙන්න බැරි. හරිද? එතකොට දැන් බලනවා රනිල් කල්පනා කරන මම මේ ඉත්ත මට අනිවාර්යෙන් කපන්න පුළුවන්. මෛත්‍රී මෙච්චර ඇද්දත් මු වැඩෙක් නෙවෙයි. ඒත් මම මේක කපන්න බෑ එකට කෑව එකට බිව්වා. මට නැති බලය අරන් දුන්නා. ඒ ආදි වශයෙන් දැන් ගොඩාක් කල්පනා කර කර ඉන්නවා. කමක් නැහැ. මම ඉත්ත වෙන ඇතකට ඇද්දොත් මෛත්‍රී දිරනවා. දැන් ඔහු ඉත්තෙක් ඇත්තෙක් කරගෙන ඉත්තෙක් ඇත්තක් කරගෙන කල්පනා කරනවා. දැන් උඩ ඉත්තෙක් ඇත්තක් වෙලා ඒක ජීවිතයක් වෙලා. එතකොට කල්පනා කළා අර සේරම මතක් වෙනවා පුංචි කාලේ ඉත්ත ගැන හිතනකොට ගුරුතුමා කියන්නේ ආයි කිව්වොත් ඉවරයි එකෙක් අනිවාර්යයෙන්ම ඉවරයි. මම මැරෙනවද යාළුව මැරෙනවද? ඔහු හිත හදා ගන්නවා එකට කාලේ එකට බීලා එකට ඉඳලා මම මොහු වෙනුවෙන් පරිත්‍යාගයක් කරන්න ඕන. මම මගේ ජීවිතය අතහරිනවා කියලා. ඉත වෙනාතකට අදින්න අත තියනකොටම ගුරුතුමා දාල් ලෑල්ලට මහා පහරක් ගහනවා. දාල් ලෑල්ල සීසී කඩ විසිරෙනවා. කාටවත් ජය පරාජය නැහැ. හැබැයි ඒක ඔවුන් දෙන්නම දිනු. ඒක අවසානයේ ඔවුන් දෙන්නම සෝතාපන්නයි. අර ඒක ගැනත් එහෙම මේ සෙන් කතාවත් එහෙම මේකත් ආධ්‍යාත්මික කතාවක්. දැන් ඔය කතාවක් එච්චරයි. ඒක තමයි සෙන් ගුරුවරයා. ඒකතකොට කවුද කියන්නේ? එතකොට මේ සෙන් ගුරුතුමා බණ කිව්වේ නැහැ කියලා.
ඔවුන් දෙන්න සදාකාලික විමුක්තිය වෙතට පාර කපා දුන්නේ දාම්බෝඩි. ඒතර කාටද කියන්න පුළුවන් සෙන්ගුරුතුමා බණ කිව්වේ නැහැ කියලා. ඒ තමයි ඔහු බණ කියන විදිය. ඒ යමෙක්ට මේ ධහම කියනවායි කියන්නේ අර කවුරු හරි කියපු ටිකක් කටපාඩම් කරන් ආවිල්ලා නැවත කියන එකම නෙවෙයි. ඒකත් යම් කීමක්. තව කෙනෙක්ගේ සදාකාලික දුක නිමෙන විදියක් කියලා දෙනවා. අන්න ඒකට කියන මොකද්ද? ධම්ම. ධම්ම කියලා කියන්නේ ත්‍රිපිටක පොත්වල තියෙන pāli වචන ටික නෙවෙයි. ධම්ම කියන්නේ තව කෙනෙක්ගේ හදවතේ දුක් ඇති වෙන මූලය කපා දැමීමයි. ඒකට පාවිච්චි කරන ක්‍රමය වැදගත් නැහැ. කව කෙනෙක්ගේ හදවතේ දුක් ඇති මූලය යම් වචනයකින්ද කපන්නේ ඒ වචනය ධර්මයයි. යම් ක්‍රියාවකින්ද කපන්නේ ඒ ක්‍රියාව ධර්මයයි. යම් නිහඬ බවකින්ද ඒක කපන්නේ ඒ නිහඬ බව ධර්මයයි. දැන් චුල්ලපන්තක හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ චුල්ලපන්තකට බණ කියලා නැහැ. හැබැයි ඒක ක්‍රියාවක්. රෙදි අත ගෑම. හැබැයි ඒ රෙදි අත ගෑමට ඒ රෙදි කිලුටු වීමට අපි කවදාවත් මොකද්ද? බණක් කියලා කියන්නේ නැහැ. හැබැයි ඒක සුපිරි බණක්. ඒක මොකද්ද? ඔහුගේ දුක ඇති වෙන මූලය කපලා යනවා. එතකොට ඒකට දන්නේ දුක නිවාගත්ත අය. දුක නිවාගත්ත කෙනෙක් ඒක අත්දැකීම් තියෙන කෙනෙක් ඒක මොන විදියට කියා දෙයිද කියන එක සම්ප්‍රේෂණය කරයිද කියන එක දන්නේ ඇයි විතරයි. මොකද හේතුව ඒ පිළිබඳ අත්දැකීම් තියෙන ඔහුට ඒකට පොත් අනවශ්‍යයි. වචන අනවශ්‍යයි. එතකොට ඒ ක්‍රියාකාරකම් වලට ලෝකයේ ධර්මයයි පවසනවද කියලා මම අහනවා. අපි හැමදාම බණේ කියලා කිව්වේ මොකද්ද? මරුණට පස්සේ 3 මාසෙට කියන මතක බණයි. දැන් උදේ ඉඳලා හැන්ද වෙනකන් කියන ටීවී එකේ බණයි. රේඩියෝ එකේ ඒවා කියන බණ. ඒවා බණ වෙනවා කාගේ හරි ඒක අහන එක අහලා දුක හදාටම නිවුනොත්. නැත්නම් ඒක ආමිෂ දානයක්. ටිකක් නිවුනොත් ආමිෂ දානයක්. සදාකාලිකවම නිවීම කරා යනවා නම් ඒක මොකද්ද? ඒක ධර්ම දානයක්. ඒවත් දාන තමයි. හැබැයි ඒක ධර්ම දානය අපි පවසන්නේ නැහැ. තව කෙනෙක් ඇවිල්ලා හොඳට ජීවත් වෙන විදිය කියලා දෙනවා. අම්මයි පුතයි ආදරයෙන් ඉන්න විදිය කියලා දෙනවා. අයි තුන් කුකුල කා ගන්න එක වෙනම දැනම කියලා දෙනවා. ඒකත් දාන තමයි. නමුත් ඒවා ධර්ම දාන නෙවෙයි. ඒවා මොන දාන නෙවෙයිද? ධර්ම දාන නම් සියලු බැඳීම් දිය කළා දාලා දුකේ මූලය කපා හරලා ਉਹ සදාකාලික විමුක්තිය වෙත දාන්න ඕනේ. ඒක සෝතාපන්න කරන්න ඕනේ නැත්නම් අරහත්ත්වයට හික්මන්න ඕනේ. ඒ වෙන දෙයකට දාණය කියන්න බෑ. ධර්ම දාණය වෙන්නේ සදාකාලික විමුක්තියට යන පාර කපා දුන්නොත් විතරයි. එතකොට අනිත් අය කියන වචන ඇහුවොත් ඒක ඔහුට ධර්ම දානයක්. දැන් අපේ පොත් අච්චු ගහලා බෙදුවයි කියලා කිසි දිනක ධර්ම දානයක් වෙන්නේ නැහැ. ඒක ආමිෂ දානයක්. මොන දානයක්ද? ආමිෂ. ඒක දානයක් නොවේ කොට ඒක ධර්ම දානයක් කියන්න එපා. ඒකට කියන ආමිෂ දානයක්. මොන දානයක්ද? ධර්ම දානය කියලා. දැන් පොත්වල ධර්ම දානය කියන වචනේ ගහන එක වැරදි. ඇයි ඒ? ඒක කියවම සදාකාලික වෙනනම් දුක නිවෙන්න ඕනේ. දුක නිවෙන්න නැත්නම් මාර්ගයට වැටෙන්න ඕනේ. ඒ නිසා රුපියල් 50000ක් දීලා ධර්ම දානය දෙන්න පුළුවන් මක්ක වේද? පිත්තල ටිකක් දීලා ධර්ම දානය දෙන්න පුළුවන් නම් මක්ක වේද? එහෙම බෑ. ධර්ම දානය දෙන්න ඔබ දුක නිවා ගන්න ඕන. දුක නිවන මාර්ගයට පැමිණෙනවා. ඊට පස්සේ ඔබට ඕන දෙයක ලුණු ගෙඩියක් ඇති ධර්ම දානය දෙන්න. සමහර වෙලාවට පුංචි කාලේ සෙල්ලම් කරපු දෙයක් ඇති ධර්ම දානය දෙන්න. සරහරාට ඊතලේ දුන්නයිත් ඇති ධර්ම දානය දෙන්න. සමහර වෙලාවට ඔළුවට ටොක්ක්ක් එන්නත් ඇති. ඒකත් ධර්ම දානයක් වෙනවා. සමහර වෙලාවට නැටුමක් ධර්ම දානයක් වෙනවා. සමහරවිට අහසේ පායන දේ දුන්නත් තව කෙනෙක්ට ධර්ම දානයක් දෙන්න පුළුවන් දෙයක් වෙන්න පුළුවන්. ඒක අත්දැකීම් තියෙන කෙනාට. ඒ නිසා බුදුහාමුදුරුවෝ අනිත් අයගේ දුක නිවපු අධ්‍යයනය කරලා බැලුවොත් ඒකේ ක්‍රියාකාරකම් තියෙනවා. ඒකේ නිහඬ බව තියෙනවා. ඒකේ කතා කිරීම තියෙනවා. ඒ හැම කෙනෙක්ගේම හැම කෙනෙක් කතාවක් හැම අවසානයේ තියෙන මොකද්ද? සෝතාපන්න වුණා සක්මුදාගම. අන්න ධර්ම දාන. සරුවත් මහ රහතන් වහන්සේගේ දේශනාවක් අස්ස තියෙන මොකද්ද? ධර්ම දාන. මම කියන එක ධර්ම දානයක් වෙන්නේ. මොකක් වුණාද? දුක නිවාගෙන එක කියන නිසා. ඒක ක්‍රියාත්මක වුණාම තව කෙනෙක්ගේ දුක නිවිලා යන නිසා. ඒ නිසා ධර්ම දානය කියන එක සාමාන්‍ය ආමිසයට ගාවන්න එපා. සල්ලි වලින් කරන එකක් කියලා හිතන්න එපා. සල්ලි වලින් ධර්ම දානය දෙන්න බෑ. සල්ලි වලින් දෙන්න පුළුවන් මොනවද? ආමිෂ දාන.
ධර්ම දාණය කියලා කියන්නේ දුකක් නිවන්න කියන කරන උදව්වක්. කඳුළු සදාකාලිකව පිසදාන කරන උදව්වක්. ජීවිතේ සියලු දුක ගංගාව පුච්චලා දාන්න කරන උදව්වක්. සදාකාලික සතුටටපත් කරන යක් විදියක්. ඒ විදිය මොන දෙයකින් කරත් ඒක ධර්ම දානයක් නොවේයි කියන කාටවත් පුළුවන් කම නැහැ. බඩගින්න කෙනෙක්ට මුළු ජීවිත කාලෙටම කන්න දුන්නත් ධර්ම දාණයට කිසිදාවත් සමාන වෙන්නේ නැහැ. මොකද බුදුහාමුදුරුවෝ කවදාවත් දන්සල් දීලා නැති නිසා. බුදුහාමුදුරුවෝ කවදාවත් ගෙවල් හදලා දීලා නැති නිසා. ඇයි? හැබැයි බුදුහාමුදුරුවෝ විශිෂ්ටම දාණය දුන්නා. මොකද්ද? සබ දානං ධම්ම දානං සියලු දාන අතර අග්‍රම උදේ ලෝකෙට දීලා තියෙනවා. සියලු දාන අතර අග්‍රම උදේ තමයි අනිත් අයගේ හිතේ දුක නිවලා තියෙන්නේ. ඒ දුක නිවන්නේ මොකද්ද? ඒ දාණය තුල ඔහු හදාගෙන මිත්‍යා දෘෂ්ටික අදහස් කපලා, ඔහු විමුක්තිය වෙත ඇවිල්ලා, ඔහු සම්ප්‍රදායෙන් මිදිලා, පින්පව් අත්හැරිලා සදාකාලික සතුටටපත් විය යුතුයි. ඒ නිසා අපි ඉස්සෙල්ලා පැහැදිලි කළ ඒවා දාන. හැබැයි ධර්මය කියන්නේ මම දැන් නැවත ත්‍රිපිටක කරුණක් අරන් කියන්න ගියොත් ඒකත් හරි. හැබැයි දුක නිවෙන්න ඕන. මොකක්ද නිවෙන්න ඕනද? ඒ නිසා ඔබ ධර්ම දානය කියන්නේ කටින් කියන එකක් විතරක් කියලා හිතුවනම් එහෙම හිතන්න එපා. ඒක මොකද්ද? ඒව ක්‍රියාකාරකම් මත පදනම් වෙනවා. ඒව දාම්මැදීම් මත පදනම් වෙනවා. ඒව පිහිනීම් මත පදනම් වෙනවා. ඒව පයින් ගැසීම් මත පදනම් වෙනවා. ඒව මිනිමැරීම් මත පදනම් වෙනවා. ඇත්තටම සෙන් ගුරුතුමා උන් දෙන්නගේ මරණය මැරුවා. මොකක් මැරුවද? සෙන් ගුරුතුමා එතකොට බොරුවක් වෙනවනේ මැරුවේ නෑනේ මැරුවා. උන් දෙදෙනාගේ මරණය සදාකාලිකව මැරුවා. එයයි ඔහු දීපු මරණය. එයයි ඔහු දීපු මරණය. දැන් බුදුහාමුදුරුවෝ සමහර කෙනෙක් කැම දෙන්නකොට ගන්නෙත් නෑ. ඒකත් ධර්ම දාණය වෙලා. කැම දෙනකොට ගන්නෙ නැති එකත් ධර්ම දාණයක්. ඔව්. බුදුවරු කියන්නේ ඒ වගේ අය තමයි. ඔවුන් හරියටම දන්නවා කෙනෙකුගේ දුකේ මූලය කපා ඉවත් කරන්නේ කොහොමද ඇයි? ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ එක වෙලාවක වැඩියනේ මහා කුඹුරු තියෙන කසී භාරද්වාජ. කවුද? කසී භාරද්වාජ. එයා ගාවට ගිහිල්ලා කිරිබත් හදලා කන වෙලාවේ ඒගොල්ලෝ කනව හොඳට බුදුහාමුදුරුවෝ පාත්‍රය ඇල්ලුවා. කසී භාරද්වාජ හිතුවා මෙයාට කියා දෙන්න ඕන කම්මැලි කමට කන්න නැතුව මං වගේ කන්න හම්බ කරන විදිය. එතන කිව්වා බුදුහාමුදුරුවන්ට ඇවිල්ලා හොඳට අතපයක් තියෙනවා. තමසනික හැන්සම් වගේ තමයි පේන්නෙත්. මේ වගේ කුඹුරක් එහෙම දෙයක් කරගෙන අපි වගේ තනියෙන් වතවපුරන් කනවා. ඔයලා හිතනවද මේක ආදරෙන් කිව්වා කියලා ලව් ටොක් දෙන්න කියලා? එහෙම දෙන්නේ නැහැ. මොකද ඌ දන්නේ නැහැ මේ ආවේ ඔහුගේ අවසානයේට ඔහුගේ ගැලවුම්කාරය කියලා. බුදුහාමුදුරුවෝ කියනවා මමත් වපුරලා තමයි කන්නේ. මටත් නගුල් තියෙනවා. මගෙත් වැස්ස වහිනවා. මගේ කුඹුරුත් හොඳට සරුසාර වෙලයි තියෙන්නේ. කුඹුරක් ගැන කියනවා. එහෙනම් අහවල් කෙහෙම්මලකට පාත්‍රයක් උස්සයි යන්නේ. ඊට පස්සේ ඒක කියන එක අවසානයේ ඔහුට සෝතාපන්න වෙනවා. ඔහුට ධහම අවබෝධ වෙනවා. ඔහු දුකේ නිමාවට ආරම්භය සනිටුවන් කරනවා. ඔහු කියනවා ඔබයි නියම කුඹුරු වපුරන්නේ. මම හිස් ගොවියෙක්. මම කුඹුරු වපුරලිකාරයෙක්. ඔබයි නියම කුඹුරු වපුරලා තියෙන්නේ. මම දැනුයි දන්නේ ඔබ අහංසේ කිව්ව කතාව ඇත්තම ඇත්තේ කියලා. මම මගේ මේ සියලු කුඹුරුත් මගේ මේ සියලු කෑමත් ඔබ වහන්සේ වෙනුවෙන් පරිත්‍යාග කරනවා. ඔබ බල්ලොන්ටවත් දෙන්න එපා. ඔබ මාළුන්ටවත් දෙන්න එපා. කවුරු හරි කන්න නැත්නම් වල දාපන් කියලා කියා එච්චරයි. ඒ කියලා යනකොට තමයි අර කිව්වේව මතක් වෙලා කියලා මොකද ඒ කියන්නේ චිටි චිටි ගාමින් පුපුරනවයි වතුරකට දානකොට සතු නැති. එතකොට එයාට ඇත්තටම දහම අවබෝධ වෙන්නේ මොකද වෙලාවේද? අරපො ඇත්තටම එයාගේ පුපුරුවේ බත් වතුරට දානකොට පුපුරුවේ නෑ. එයාගේ සියලු දුස්ටි පුපුරලා එයා විමුක්තියටපත් වුණා. ඒක අවුරුත් ඒ කතාව දන්නේ චිටි චිටි ගාන එකක් දාලා තියෙන්නේ කියලා. ඒගොල්ලෝ හිතන මේ බත් චිටි චිටි ගානවා කියලා. බත් නෙවෙයි. ඔහුගේ මිත්‍යා දෘෂ්ටික සිතුවිලි.
ඔහුගේ විමුක්තියේ සතුටට බාධා කරපු සියල්ල චිටි චිටි ගා පුපුරමින් විමුක්තියටපත් විය. එතකොට ඒ දුන්නේ මොකද්ද? ඒ කියලා ගියේ කතා ටික. හැබැයි ඒ දීලා තියෙන්නේ මොකද්ද? දැන් අද අපි ගිහිල්ලා කොහේ හරි කුඹුරක් කපන එකට කුඹුරක් ගැන කියන. ඌ කවදාවත් කියයිද ධර්මයේ කිව්වයි කියලා? නෑ කියන්නේ. හාමුදුරුවෝත් ගොවියෙක් වගේ තමයි. එච්චර. අර වගේ සුපිරි ප්‍රඥාවක් තිබුණා චිටි චිටි ගාවක් කියයි. නැත්තම් කවදාවත් කියන්නේ නෑ. දේශපාලඥයට දේශපාලන කතාවකින් ඔහු අවබෝධයටපත් කරනවා. හැබැයි අහගෙන ඉන්න එකේ කවදාවත් කියයි ධර්ම දාණය දුන්න කියලා. අපෝ හාමුදුරුවන්ට දේශපාලනේ වැඩකුත් නැහැ. මෙන්න බලපල්ලකෝ. ඇත්තටම මම ඊයේත් චමින්ද දනු ඊයේත් යාළුවෙට ධර්ම දානයක් දුන්නා. ඔහුගේ තනිකර මේ ධර්ම දානය දුන්නේ ලෝක කතාවලින්. මේ කියපු එක වචනයක් කිව්වේ නැහැ. නමුත් ඒක අවසානයේ ඔහුට තේරෙලා ඉවරයි. මොකක්ද ඇත්තටම තියෙන්නේ? තනි මිත්‍යා දෘෂ්ටික අදහස් වල හිටියේ. හැබැයි මම ඔහුට එකම වචනයක්වත් පාවිච්චි නොකරේ. සියලු වචන ලෝකේ ආර්ථිකය හා සම්බන්ධයි. හැබැයි මම උට දහම දීලා ආවේ. ඔහුට ඔහුගේ හදවත මූණ පිරීතිරී ගියා. හැබැයි කිසිම බණපදයක් කිව්වේ නැහැ. හැබැයි එතන සමහර අය කාමරේ ඔහු හිතන්නේ මොකද්ද? පුංචි කාලේ හම්බ වෙච්ච යාළුවෝ දෙන්නේ ආගිය තොරතුරු කතා කරනවා. ඔහු මා සමග ආගිය තොරතුරු කතා කරත් මම ඔහුට ධර්ම දානයක් දී ආවේ. ඒ නිසා දහම දෙන එක කියන පුදුමයි. බිලියට් ගහන්න පුරුදු වෙච්ච එකෙක්ට ඒවම් මේ සුතන් කියලා හරියන්නේ ඌ එක බිලියට් ගහලා ඌගේ දුක නැති කරන විදියක් බිලියට් වලින් කිව්වොත් අන්න ඒක තමයි දහම. මම මෙහෙමත් දවසක බණක් කියලා තියෙනවා. මම කවදාවත්ම බිලියට් ගහලා නැහැ. හැබැයි මට හිතුණා මම මෙයාත් එක්ක කතා බහ කර කර හිටියොත් මෙයාට දහමින් උදව්වක් කරන්න පුළුවන් කියලා. ඒක රටකදී. ඔහු ගෙදර සීමීම් පූල් එකක් තියෙනවා, බිලියට් වැල්ලක් තියෙනවා. ඒක තමයි අරන් ගියේ. එක්කන් ගිය කෙනාට ඒක තියෙනවා. නමුත් අර ගහන කෙනාට එහෙම නැහැ. මම බිලියට් ගැහුවා. ඔහුමයි මට කියලා දුන්නේ ගහන විදිය. ඔහුත් එක්කමයි මම ගැහුවේ. ඔහු පරාදයි. ජීවිතේ මහා පුදුම දෙයක් තියෙනවා. මට මොනවා හරි කියලා දුන්නොත් ඌ පළවෙනි වතාවට පරාදයි. ඊට පස්සේ මම හැමදාම පරාදයි. ඒක මහා පුදුම දෙයක්. පළවෙනි වතාවට ඌ පරාදයි. ඊට පස්සේ ඌත් එක්ක මමයි ගැහුවා මම හැමදාම පරාදයි. මට ඒක ජීවිත කීප දෙයකට සිද්ධ වෙලා තියෙන එක විතර. ඉතින් ඒ නිසා අවසානයේ මම උඩ බිලියට් ක්‍රීඩාව හරහා කියලා දුනෝක හිතේ දුක නිම කරන විදිය. ඔ මේ වෙනකොට ඒකත් උඩ කොච්චර ඒක වැදුනද කියනවා නම් දේශනා 54 ඉතුරු 47 අහලා ඉවරයි. දැන් හැමදාම උදේ හවස සිහිය පුරුදු කරනවා. ඔහු මට පවසනවා ජීවිතයේ කිසිම දවසක හිතුවේ නෑ දහම මෙච්චර ආශ්චර්යයි කියලා. එතකොට ඒ බලන් හිටිය අය හිතරත් යකෝ මෙන්න මාර හාමුදුර කෙනෙක් ආවේ අභිධර්මයේ කියන්නේ මම බිලියට් ගහනවා. බිලියට්. ඉතින් ඒ වගේ ඒ ධර්මයෙන් මම ජීවිතේ උදව් කරලා තියෙනවා. ওই පොත්වල තියෙන එක බණක්වත් නොකිය සමහර අයට. අතරම මට ඇඩිලේඩ් වලදී ඇඩිලේඩ් නුවර. ඒ අවස්ථාවක එයයි මහා පොත්පත්වල තොරතුරු හොයනවා. එයාට කිසිම උමනාවක් නැහැ හිතේ දුක නිමා ගන්න. මට එක පුංචි කතාවක් අහපු එකකම එකටවත් උත්තර දුන්නේ නැහැ. ඔහු මට ළඟදී බයිබර පණිවිඩයක් කියන ඔබ කිව්ව එක හරියටම හරි. මට අදයි තේරිලා තියෙන්නේ මම කිව්ව වචනේම අනිත් පැත්තට මට ලියලෙවල තියෙනවා. ඇත්තටම පුදුම ආශ්චර්යයක් කියලා. දහම. ඔහුට වෙන ඔහු කියපු ඒවට සියල්ලටම එදා උත්තර දුන්නත් ඔහුට ධර්ම දාණය දෙන්න බැරි බව මම දැනගෙන හිටියා. ඒක මගේ අත්දැකීම. ඔහුට ඒකම විතරයි උදව් කරන්න තුනේ. ඒ වචනේම කියලා ආවා. ඉතින් ඔහු එදා එනකොටත් මාත් එක්ක පොඩ්ඩක් අවුල්. මොකද ඒක එච්චරම දරුණේ වචනේ. නමුත් දැන් ඔහුගේ ජීවිතය සදාකාලික විමුක්තියට පාර කැපිලා ඉවරයි. ඔහු අවසානයේම දුක අවසන් කරනවා. ඒක දෙකක් නෑ. ඉතින් ඒ නිසා අපිට ධර්ම දාණය දෙන්න පුළුවන් එක ටිබ්බෝල ගහන කෙනුත් දෙන්න පුළුවන්. ඒක හැමෝටම බෑ. ඒ අදාළ පුද්ගලයෝ ඉන්නවා. ඒ නිසා ඒක ජීවිත අත්දැකීම් හරහා සිද්ධ වෙන දෙයක්. මේ මොකද්ද කරන්නේ? මේ ඇත්තටම ධර්ම දාණය දෙනවා චෛත්‍ය හදා ගන්න පුළු try එකක් දෙනවා. එතන ඒක පරිසරයක් හදාගන්න. ඒක එතකොට ධර්ම දාණය ඒක ශනිකව සිද්ධ කරලා යන්නේ. ඒක කොතෙන්දද කියන්න බෑ. ඉතින් මේ අයන අතර මේ කියන වචන වලින් එක්කෙනෙක්ට දෙන්නෙට තුන් දෙනෙක්ට තමයි දහම දාන්නේ. අනිත් අයගේ හිතේ දුක නිවෙන මූලයක් කැපෙන්නේ නැහැ. ඒකයි.
ඒකයි මම එහෙම කියන්නේ. ඒ නිසා මේ ලෝකේ සියල්ලන් අතර අග්‍ර වෙන්නේ මොකද්ද? ධර්ම දානය. ඉතින් ගාථාව ඉතුරු කොටස ලබන සතියේ. අවීචියේ පට අකනිටා භවග්‍රේ දක්වාම මේ කුසල් අනුමෝදන් වීමට කව සියලු සත්වෝ අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවත්වා. ඒ වගේම මේ පින්නතුන් මතක් කරන්න තියෙන දැන් මොකද්ද? මේ පින්නතුන් අපි දන්නවා දැන් මේ දහම දැන් ඔහෙලා මම මෙතන ඉන්න ගොඩාක් අය දන්නවා මම කියා දෙන දේ. මේක හිතේම වෙන මායාවක් සිතුවිලි ටිකක් කියලා ගොඩාක් අයට තේරෙලා 60කට වඩා තේරිලා තියෙන්නේ ඒක. නමුත් තේරුණ පළියට කෙලස් ගෙවෙන්නේ නැහැ. තේරුණ පළියට කෙලස් ගෙවෙන්නේ සතිපට්ඨානෙ පුරුදු කරලා අර වගේ අවස්ථාවක තමයි කෙලස් ගෙවිලා යන්නේ. මොකක් පුරුදු කර ගන්න ඕනද? සිය පුරුදු. දැන් අවස්ථාව උදා වෙයි. ඔබට ධර්ම දාණය ලබා දෙන සැරට ගහක් වෙන්න පුළුවන්. හැබැයි ඔබ අපි කියන කතා අහලා තියෙන්න ඕනේ. දැන් බුදුහාමුදුරණත් හැමෝටම එක දෙන්න බෑ. හැමෝගෙම දුකේ මුල කපන්න බෑ අයියේ. ඔහු ඊට සුදුස්සෙක් එන්න ඕන. මොකක් එන්න ඕනද? ඔබ මේ වහලා හිත හදලා සුදුස්සෙක් වුණාම මේ අවස්ථාවේදී කවුරුම හරි ඔබගේ ගැලවුම්කාරයෙක් ලෝ වෙනවා. ලෝ ගැලවුම්කාරයා දේ දුන්නක් වෙලා එයි. එහෙම නැත්නම් වැහි බින්දුවක් වෙලා එයි. එහෙම නැත්නම් පය පැටලීමක් වෙලා එයි. ඒක දවසක සිද්ධ වෙයි. හැබැයි ඔබ එන්න නම් ගැලවුම්කාරයාට ඔබ වෙත පැමිණෙන්න නම් ඔබ මොකක්ද? ඔහුට පැමිණීමට දොරටු විවෘත කර තිබිය යුතුයි. ඔබ මේ කරන්නේ ඔහුට දොරටු විවෘත කිරීමයි. එයා කුඹුරා වපුරනවා නම් ඒ අස්වැන්න ගන්න සමදාය ආරක්ෂා කළ යුතුයි. එතකොට කුඹුර කපන අය ඇවිල්ලා කපලා අස්වැන්න අරන් දෙයි. නේ? හැබැයි ඔබ ඒ අස්වැන්න කපන්න සුදුසු මට්ටමට මොකක් කරන්න ඕනද? භුක්ති විඳින සුදුසු මට්ටම දක්වාම ආරක්ෂා කළ යුතුයි. නිසා ඔබට පරිසරය හැදෙරේ ආදන වෙලාවේ සමහරු අස්වැන්නු නෙලා ගනී. සමහර ඒ භුක්ති විඳිවි. සමහරු ඒ නෙලා ගන්න සුදුසුම් බවට පත් වේවි. එතෙක් ඔබ ඉවසීමෙන් ඔබ වගා කරන්නා වූ භූමිය ආරක්ෂා කරගත යුතුයි. අවීචයේ පට අකනිටා භවග්‍රේ දක්වාම සියලු කුසල් අනුමෝදන් වේවා කියලා නැවත වතාවක් සාදුකාරයක් පොත. විශේෂයෙන්ම අපිට මේ ශාලාව පරිත්‍යාග කරන ඒ අමිත් පුස්සල්ල මහත්මයා මහත්මිය, ඒ වගේ මේ මෑණියෝ, ඒ වගේම ගෞරවනීය මෑණියන් වහන්සේ මේ සියලු පින්නතුන්ට මේ සියලු කුසල් අනුමෝදන් වේවා. සියලු දෙනාට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. සියලු දානයන් අතර ධර්ම දානය ශ්‍රේෂ්ඨ බවට හේතුලා තව කෙනෙක්ගේ දුක නිවන්න ඔබ වචනයකින් හරි ධර්ම දානය දෙන්න. ඔබ හිත හදා ගන්න ඔබට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවිලා සැනසීලා ගියා වගේ ඔබේ හිත සදාකාලික ඔබට දහම මුණ ගැහි නිවි සැනසෙන්න කියලා ආශිර්වාද කරනවා වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පත්තේ සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පත්තේ ඉමිනාතේ සමිජ්ජතෝ. සුවපත් වේවා සුවපත්